Yatitam tattai purisa yugani atya purisa kukrala esa bhagavato sravaka sangho avuneyo avuneyo dakkineyo anjali karaniyo anuttaram punyam yettam lokassati me navani pune Sangharatanam saranam gacchami Sangharatanam sirasanamami Etena sacca vaccena dukha upasamintute Etena sacca vaccena vaya upasamintute Etena sacca vaccena dukha Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa King Saitanyam Gaveshi In nothing other than May Vishan Pohe Dini Aka Prakash Karne Vigeta Tenobana Siru Dini May Tum Dharma Deshanak May Ashtaya Vichana Sarva Vichana Kartana In nothing मामे कतासन कतावर सीरम सम्मा सम्राट मारे कार्य करता बजाय ऐसा मेरे को बहुत प्रवेश है उनमें वचन वाली तोड़ लेने लायी ना उन त्वचड़ी प्रकाश कर दामिया ऐसा वो हल्पना है निवेदित आहारा मैं दामिया तमामी हदवत कर दरागन तुरंत शक्य उबल तिवे वहाँ के मम प्रार्थना करने के लिए एक ऐसे आने को उनके प Paling memang kan lima hari kekaran, hilang itu. Dan sunat, kian ini kan, yang daripada darah itu darah itu, dan daripada hati nampak darah itu, nama hilang katakan. Kemudian, main tumpuan Buddha Dhamma Sangha tidak ada. Api, main sarjaya ni sama ni sikit dia ni main lima. Mereka tham Dhamma ni Dhamma. बहुत दिन आने में एक कुछ तो वैसे हम उत्तम में हाम जरूर किए ना कुछ लीजिए तैयार तो तब में तेरे नहीं इतना नहीं बता के पास नहीं इतना मेरे मतों नजर बह मेरे को मतों पर ना मोन मैं पुड़ा गरबड़ पावा मेरे केरु करना मत पर नहीं मेरे को हम केरु उठा में इधर बोल दिया ओए हर्ताव जो दिखाओ हर्ताव क इधर आशिद्ध होना ना आशिद्ध नहीं नेट्टे हैं तो ये ने बुद्ध हम पालने लगा खावन दावन तथा तो सम्मान अमृत नाम के धर्म में पालने नहीं हैं ऐ ये धर्म ही कहाँ है तुम्हें आदि तो वर्तमान आना करते किन धर्म टोटा हो उनका भी पालने नहीं आदि तो वर्तमान आना करते काल अंतरे टे सम्मान अमृत नाम के अर्थात कहाँ तक निकालता है? नमस्कार करेगा है, धर्म में सांगलिक है, धर्म में आकारिक है, धर्म में इन्हें बल में क्या न पुरवान? एक ये न शक्ति और इन दूसरे धर्म में आप तमें अगर काले बेलल की लगी, ऐसा है हम खेलेंगे में उगत नोगत के लिए प्रत्येक में हम खेलेंगे में मेरे को तेवं कर जाने दरी करते Jadi kerana Dewa ini sama keluar, prasna boleh niwanda kita boleh lama kerja. Enam misaan gitu, kakali ke ini pasal tu kerana macam paham juga ya. So beranian nang ini kata orang kata, mereka dua kerana mereka dah berpaut ini. Abang apa jangan mana? Paling anik ke macam ni, anik ke. Oi macam ni. मैंने कल्ला
යම් කෙනෙක් බුදුන් දකින්න උත්සාහ කරනවා ඔය අනිත් කියන වචනේ විතර කරලා 16 අසංගීය කර්ම ලක්ෂණ පාරමී පුරන්න අනිත් කියන වචනේ කතාව 16 අසංගීය කියන එක මේ අසංගීය කියන කතාව තේරෙන්නේ නැහැ 16 අසංගීය කියන එක තේරෙන්නේ 16 කියන දේ තේරෙන්නේ 16 අසංගීය කර්ම ලක්ෂණ පුරන්න ඕන සම්මාන අමුතු වෙන අනිත්‍ය ලක්ෂණ දුක්ඛ ලක්ෂණ එයින් භාගයයි අටාසංගීය කර්ම ලක්ෂණ පාරමී පුරන්න ඕන ඒ දුක්ඛ ලක්ෂණ අනාත්ම ලක්ෂණ සාරාසංගීය කර්ම ලක්ෂණ එතකොට අපේ ගෞතම බුදුහාමුදුරුවෝ අටාසංගීය පාරමී කරු උත්තරේ ධර්මේශනා නමුත් මෛත්‍රී බුසාතේකට පෙන්වන්නේ සාරාසංගේ පරලක්ෂය. අසංගේ අල්පහසය. මේ කොහොමද මේක වෙන්නේ? පෙන්වන්නේ උරුගදාගෙන තමයි ගත්තත් මරුපිටින් ඉන්නේ තේමයි. වරකට ගත්තත් කොයි විදිහකටද තේරෙන්නේ. ඒකේ අර්ථයක් කරන්නේ. අතීත වර්තමාන ආගම කාලත්‍රයේ තියෙන්නේ බුදුදහමනේ නෙමෙයි. අපි පිළිගත්තු අනේ දැන් කවුද බුද්ධාව නැහැ බුද්ධාව දන්නේ නැහැ බුද්ධාව දන්නව නම් මේ කිවිදෙටි බුද්ධකම අය කනමන්නේ නැහැ ප්‍රතිමලිය වෙලම ලැබෙනවා එතකොට කහනොත් උන දන්නේ මේක මේ කාලෙන් වැහිච්ච කියන මර්ග කාලෙන් වැහිලා කියන පාඩම මේක උඹලට මේ දැන් කිරුගාමම මේක තේරෙනවා නෙමෙයි මේක තාම විද්‍යාත්මක ධර්මයක් මේක පෙන්වන්න ඕනේ මේ කාලේ විඳලා කාලේ විඳන ආකාරය පෙන්නලා ඒ කොහොමද ඒකටපත් වෙන ආකාරය මේ හැම දෙයක්ම කර්ම එකින් එකට කියලා දෙනවා අපේ ගෞතම බුදුහාමරණන් කියලා දුන්නා කවුද හොරගත්තේ දැන් උදාහරණයක් කියනවා බුදුහාමරණ සූත්‍රයේ අපිට එක කොන්ටර උත්තර කරන්නේ දැන් මූලපරයය සූත්‍රයේ දේශනා මාතෘකාව એટલે ඒ මූලපරයය සූත්‍රයේ දේශනා කරන උනේ ඉදා ආගුරු 500ක් මේ ගහන්නේ කියලා. එක ආගුරු කෙනෙක් අතර මේක තෝරගන්න නැහැ. එදා බුදුහාම රංගාරි. මේ අදයන් කියන්නේ නෑ නේද කියන්නේ. ඒකේ ජීවම් කරගන්න බැරි ගන්න තමයි නෙමෙයි. එදා දුරු தත්ත්වයේ එදා தත්ත්වයේ අන්තත්ත්වයේ කියන වෙනසක් නැහැ. මේ ධර්මයේ නිවැරදිව පැහැදිලි කරලා පෙන්වන චිත්‍රය විශ්වක පැහැදිලි කරන්නේ. එහෙම නැත්නම් දෙන්නේ. ඒක එහෙම කියනනම් ওই ධර්මයේ දකින්න ඕන. කරණාවක් කියලා බෑ. මිනිසුර වටල බෑ. පූජා වික්‍රමයෙන් දකින්නක් නෙමෙයි. ඒක ඔය ඇත්තට ඕන කරනවා නිදර්ශන පෙන්නන්නේ. පූජා වික්‍රම නරක කියන එක නෙමෙයි මම කතා කරන්නේ. පූජා වික්‍රමයෙන් නෙමෙයි අද උතුම් පිළිගන්න කතා කරනවා. අද දවල් මොකද්ද? අද මේ පොල් මොකද්ද? තෙමඟුල ගමනට පොය. කියනවලන්න බලන්න. තෙමඟුල කියන්නේ මොකක්ද කියන්නේ? කියන්නේ. බයනතෝ කියන්නේ. ඇයි උබලා හංගන්නේ? උබලා හංගන්න දෙයක් දැන් නැහැ. දැන් මේක මතු කරනවා කොහොමද? තෙමඟුල කියන්නේ මොකක්ද? ඔබ දන්නේ කියලා කියන්නේ ඒක වරදක් නැහැ. ඔබ කියන්නේ සිද්ධාර්ථ කුමාරයාගේ උපත් කියන එක නේද? හරිද ඒක? මේ කියන වචනේ හරිද? සිද්ධාර්ථ කුමාරයාගේ උපත් කියන එක. ඊළඟට ඉරක් කුමාරයාගේ බුදු වීම. ඊළඟ බුදුහාමරන් ඉරක් කුමාරයාගේ පිරිනමම. ඒක දැන් ඔයතර තේරෙන්නේ. මෙන්න මේවද කරන්නේ. ඔයතර තේරෙන්නේ. අදත් පිරිනමම පාන එක කියන්නේ මොකක්ද? බුදු වීම කියන්නේ මොකක්ද? නිකන් ඒකට කියන වචන තමයි කියලා. ඔක හාමුදුරුවෝ නෑ ඔය කියනවා ඉරක් කුමාරයා උපදිනවා බුදු එනකට බුදු වෙනවා බුදු එනකට ඉරක් කුමාරයා උපදිනවා බුදු වෙනවා පිරිනම් පාන හරියම ලේ තවම කියන්නේ විකතාවනේ ඔය කතාව ගැන මේ කොට කොට දාලා උඩට විකතාව තෝරන්න ඉන්නේ කොහොමද අද ඔබට දැනගෙන යන්න හිතනවා මොකන්ද මේ කියන කතාව දැන හොඳට තේරුම් කරලා දෙන්න එතකොට එතන ඉඳලා ඔබට බුදුන් දකින්න පුළුවන් බුදුන් දකින්නම නෙමෙයි කියන්නේ මේ මම තෝර ගන්න මාර්ගයනේ අපේ ශාස්ත්‍ර වල මහා ශාස්ත්‍ර වල විකල වන්න මෙන්න මේ විදිහේ ධර්මයක් කියලා. මොකද ඉලයි කුහාරේ උපදිනවා බුදු වෙනවා පිරිනමම් පානවා. මේ වචන තුන මෙහෙම තුනහම
මේක එක්කෙනෙකුට අපිට ගලපන්න ගියාට ගලපන්න බැරි වෙනවා. ඒක ගලපන්න බැරි හේතුව මොකද? ධර්මයේ ධර්මීදා බුදුහාමුදුරු දේශනා කරලා තියෙනවා. මේක වලදී තියෙන්නේ කාර්යයන් කරනකොට අපිට වැහුණා. ඒ වැහිච්ච එකේ වැරදී අපිට ওই විදිහට වැහෙන එක වැරදි කියන්නේ. ඒකට අපි පිටුවක් කුමාරියෝ බුදු නෑ කියන එක දකිනවා නම් පාලන බුද්ධාගම යන්න මේ. අපිට කියන්න පුළුවන් නේද? බුදුහාමුදුරු බලන්න. නැතුව මේ ඒකෙන් තේරෙන්නේ නැහැ. ඇයි මම මේක කතා කරන්නේ? අද මේ නූතන සමාජයක ආරම්භයක් කමන්නේ සම්සුදුන දැන් ප්‍රේමයක් කමන්නේ ඊට වැඩි උන්ගේ භාෂාවෙන් කියන්න කමන්නේ ඕනම භාෂාවකින් කතා කරන්න ඒක ප්‍රශ්නයක් නෙමෙයි කියන්නේ යමක් අපි පැහැදිලි කරලා දෙන්න ඕන ඒ පැහැදිලි කරන්නේ නිවැරදි ප්‍රශ්න උත්තරයක් තමයි දෙන්නත් ඕන වැරදි උත්තරයක් දුන්නොත් සෑම කෙනෙක් මේ වගේ උත්තරේ මුලා එතකොට කාර්යයක් කොච්චර කල් ගියත් මේක සත්‍ය අපිට දැකෙන්න ලැබෙනවා අපි ඒක බුදුහාමරණගේ හෑන් කරනවා අපේ ශාස්ත්‍රවලදී අපි අදහන්නේ සම්මා සම්බුදුන් වහන්සේ. සම්මා සම්බුදුන් වහන්සේ ගැන අද ඔබට දැනගන්න පුළුවන් මේ උතුම් බෝධිසත්වය. ඒක ලොකු දෙයක්. ඒකට කතා කරන්නේ මුලක් උදේට මාතෘතාව කින් සැකයෙන් අවිධි කියන මාතෘතාව ගත්තට තෙම ගුණ කියන එක. අපි කතා කරන පරිමේයෙම කවුද බුදු වුනේ? විජය කුමාරව වශයෙන් උපදන තැන තමයි තිබුණේ අපි කික් පිළිගන්න. ඒ මේක අපිට සම්බන්ධ ගන්න බෑ. අම්මන් කරන්න බෑ බැරි. දැන් අපි අකෝල් එක සම්බන්ධ කරන්නේ. එතකොට අපි තේරුම් ගුරු කරමන් කොටනේ කොටද කියලා කියන්නේ උඩට පැහැදිලි වෙන. සිද්වයි කුමාරයාට අම්ම තාත්තට ඉන්නවා. එතකොට අපිට තියෙන ගොල්ලන් අපිට අම්ම තාත්තට ඉන්නවා. අපර අපරට ඇන්නේ අම්ම තාත්තට ඉන්නේ කාරියට වෙන්න පුළුවන්. ඒ වට අම්ම තාත්ත අපි අම්ම තාත්තට පහරක් කියලා. මේක උලට තේරුම් ගන්න පුළුවන්. දැන් සිද්වේ කුමාරයන් අමතාන් තියෙනවා. අමතාන් තියෙන එකෙන් අර්ථවත් කරන්නේ ඒ ළමයා උපන්නේ කෙනෙක්. සිද්වේ කුමාරයන් කියන්නේ උපන්නේ කෙනෙක්. එතකොට අපේ ඉන්ද්‍රියා අපේ ඉන්ද්‍රිය ගැන අත ගන්නාගේ දෙදරිලිය අපිට පිළිගන්න බෑ. එතකොට අපි පිළිගන්නවා අපි රිපෝට් නැහැ කියලා වචනේ පිළිගත්තු නිසා අපි දැන් ඒ කාණ්ඩේ මේ ආකාරයෙන්ම පිළිගන්න සිද්වේ කුමාරයන් උපන්නේ. එකකට අර්ථේ වාසනහ තේනේ මේ විදිහට වැඩි කරුටින්නේ ඒ කියන්නේ ඒකම එහෙම නම් අපිට පැහැදිලිව පේනවා සිද්වේ කුමාරයා උපන් පවුලේ උප්පත්තිය මන්නේ තියෙනවා පැහැදිලි ඒකේ සිද්වේ කුමාරයා ආශ්‍රය කරන කඩියත් උප්පත්තිය මන්නේ තිබුණා උප්පත්තිය මන්නේ තියෙනවා වයසට යන්නේ තියෙනවා ඉතින් මම තාම මන්දාවිලේ වයින්නවා. අනේ වයින්නේ නැහැ ජනරපත් වෙනස. ඉතින් ඒ වගේම තමත්ජක් කියන්නේ අතරට ළිඩ වෙනවා. නොයි රෝගා බාලය වෙනවා. එහෙමනම් උපත්තිය තියෙනවා නම් මරණය තියෙනවා නම් මේ අතර දෙකේ තියෙන මොකක්ද? කාලයට අනුව ජනරපත් වෙන එකත් ළිඩ වෙන එකත්. මෙන්න මේ කර්ම අතර සමාන අමුද්‍රන් ආදික දක්නේ නැහැ කියනවා. ඒකයි අපි සම්මාන සම්බුද්ධත්වයට ගෞරව කරන්නේ මේ උතුම් පොදිනේ අපි ගෞරව කරන්නේ මොකද නිසාද මේ තොරන් දැනගෙන මේ වලට යාකතට මොනව වෙන්නවද මොනෝ නිසාද මේ අපි බුදුහාමරට නමස්කාර ගන්න උන්වහන්සේ මේ ලෝකේ මේ කිසිම ඉපදෙලා ඉපදෙච්ච කෙනෙක් හරි ප්‍රකාශ නැකරපු කිකෙන් කියලා නැති කරත් කියලා කරකට පත් වුණා ඒ පත්දලා උන්වහන්සේ ළඟ කරන්නේ මේ ධර්මදේශනා කරනකොට ඔකට උදන්න තව රහස් එළිවෙනවා මේ මට කියන්නේ ඒකත් මට කියන්න ඕකේ බෑ ඒක එළින්න කරත් බෑ එළිවෙනවා බුද්ධිය තියෙනවා මේක මම මතක් කරනකොට ඒක එළිවෙන්න ඕන අද සමාජයේ ඉල් කරන ඕන ඒක ඉස්සරහට ඉන්නේ බුද්ධිවන්ත සමාජය රවටන්න පුළුවන් සමාජයක් නෙමෙයි රවටන්න බෑ ගන්න කවුරුත් ඒක මිනිස්සය බුද්ධිවන්ත වෙනකොට ලෝකෙ නියුනු මනුස්සත්වය නම් අගය කළ කරන කවුරුත් සර්වණ මනුස්සත්වය දෙකයි
මනුෂ්‍යෝ ජාති වශයෙන් බෙදාගත්තට, කුල වශයෙන් බෙදාගත්තට, ආගම් වශයෙන් බෙදාගත්තට, නිකාය වශයෙන් බෙදාගත්තට, එහෙම දෙයක් උදාහරණ නැහැ. මම බය දුන්නේ. බුද්ධාමයේ මේක නැහැ. නිකාය වේද කියනවා නම් ඒ හාමුදුරන්ට යන්න බෑ අපිට මේ අපේ සංවර්ධ ඉන්නේ කියලා. කොහොම කියන්නේ? ඒකයි යාර කපුල කියන කතාව තමයි කියන්නේ. කපුලත් උ හරහට යන ගමන් කියනවා අතෝයි කෙලින් යන්නේ කියලා. මේක එහෙම නොකිය බෑ මේක පටිගත වෙනවා ඔය ලෝකෙට මෙයන් මේ කතා මම මේ දැන් මේ කතා කරන්නේ ඔබලා විතරක් නෙමෙයි ඔය ලෝකෙට මේ කතා කරන්නේ මේ වටේම ලෝකෙට යනවා එතකොට බුද්ධිවන්ත වෙන්නේ මොකක් කියනවා කවර කට්ටිය මට බලන්නේ නැති දර්ජනය කරන්නේ බොරවයි ලොකුම කරන්නේ ප්‍රශ්නයක් නැහැ නමුත් බුද්ධිවන්ත කට්ටිය කියන කෙනා නම් මේකින් නියම කාර්යය එලා ගන්න මේකින් අවශ්‍ය කරන දේ සොයා ගන්න මිනිස්සුන්ට වුණා කියලා මම කතා කරලා පෙන්නනවා ඒකයි මම මේ කියන්නේ දැන් මිනිස්සේ उदाहरण අන්නේ ඒ නිසාම සම්මා සම්බුද්ධාන් වහන්සේ ගැන උගා කරුණු ඔබලට කියලා දෙන්නවා. ඔබලා උදාන දේවල් ගැන. ඒකට බුදුහාමුදුරුවෝ ඔබට පුළුවන් කෙලින්ම බුදුහාමුදුරුවන්ට ඔබට යන්න පුළුවන්. කිසිම තහනමක් නැහැ. අපි බුදුහාමුදුරුවෝ ඒ ඈතින් බලන්න. අපේ ළඟ අපිට බලන්න පුළුවන් ක්‍රමයක් අපි හරි කරගන්න ඕන. එහෙම නම් වෙන්නේ ධර්මයේ වරදක් නෙමෙයි. මේ දේශනා කරන විලාසය වරදක් නෙමෙයි. අර ධර්මයේ කාලෙන් නැයි. ඒ බුදුදහම ගැන කතා කරනකොට මම ගැඹුරුයි බුදුදහම ගැන කතා කරනකොට මේ සියලුම බෝසත්තුරු ඇවිල්ලා බෝසත්තු කියන්නේ බුදු වීමට පෙර ඔබලා බෝසත්තුරු කරා දුන දැන් ඇවිල්ලා දැන් ඔබලා බුදු වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරනවා ඒ මොන බෝධියක් හරි කියලා තොන්දරා බෝධිය දැන් තොන්දරා බෝධියක් වහම ඔබට සම්මාන දැන් බුදුපහේ බුදුමහරයෙක් කරේ දැන් බෝසත්තුරක් කියලා මම මෙතන කියන්නේ මොකටද සම්මාන සම්බුදුන් වහන්සේ වත්තුන මොන බර ගමන් කරන්නේ කෙනෙක් අනිත්‍ය ලක්ෂණ ඉන්ද්‍රයන් මේ කරලා 16 කන්‍ය කර්ම ලක්ෂයන් පාරමී පුරන්න ඕන ඒ විතරක් නෙවෙයි ඒක දස පාරමී විතරයි දස පාරමී ව්‍යාපාරික ඔය පාරමී පුරන්න ඕන ඒ මුදන් කියලා බලන්න එතකොට 18 කන්‍ය දුක්ඛ ලක්ෂණයට 18 කන්‍ය කර්ම ලක්ෂයන් පාරමී පුරන්න ඕන ඒ වචනේ අරගෙන බුදු වෙන ප්‍රාර්ථනා प्रार्थना දැන් බලන්න තාක්ෂණික තියෙන්නේ එහෙනම් පින්වත්නි දැන් අපි බලමු මේකට කොහොමද වෙන්නේ කියලා. ඒක සම්මා සම්බුදුන් වහන්සේ කියලා අපි අපේ ශාස්ත්‍රයට නමස්කාර කරනවා. නෙතේම තේම අපි නමස්කාර කරනවා. ඒක එහෙම එහෙම කියන එක වරදක් නැහැ. එහෙම කියන එක වරදක් නැහැ. නෙතේම තේම සම්මා සම්බුදුන් වහන්සේ කියලා නමස්කාර කරනවා. ඒ කියන්නේ පුද්ගලයෙකුට නෙමෙයි කියන්නේ. ඒ වගේ නැත්නම් පුද්ගලයෙකුට නෙමෙයි පුද්ගල ප්‍රත්‍යක්ෂයෙන් නෙමෙයි පුළුවන්. පුද්ගල ප්‍රත්‍යක්ෂයෙන් අපි ලෝකෙ කියන දෙවියන් ධර්මය මායයට වන් ඒ පුද්ගල ප්‍රත්‍යක්ෂයෙන් අසන්න නම් කරන්න මනුෂ්‍යය කියලා. ඒ පුද්ගල ප්‍රත්‍යක්ෂයෙන් නෙමෙයි සම්මා සම්බුද්ධ කියන්නේ. තවත් කෙනෙක් බෝධිසත්වයාට කතාගෙන. එහෙම කියන්නේ. හොඳයි. සම්මා සම්බුද්ධ මහසී දැන් බෝධිසත්ව කෙනෙක් සම්මා සම්බුද්ධ වෙනවාගේ උට දැක්කේ මොකද්ද? ඒ දැකීම දේ තමයි උඹලා දැකේ. එනම් මේ දැකීමේ මාර්ගයෙන් සැපදෙන්නේ. දැන් බුදු වෙන දකින්නේ එකම දෙයක්. අනික දුක්ඛනාත්මක කියලා කතා කරාට දකින දේ එකම දෙයක් තමයි. ඒක එකම දෙයක් කියන අත්වයි කරන්නේ මොකද කියලා දැන් බලන්න. හරි? අපි දකින දේ එකම දෙයක් වෙනවා. දැන් ධම්මකයක් පක්වද්දී සූත්‍රය අරගෙන අපේ ගෞතම බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. ඒක පෙන්නනවා ඒ සිල්වේ කුමාරයා බුද්ධත්වයට පත් වෙනවා.
ඊට පස්සේ එතුමාගෙන් මට සම්මානම් දුන්නා සමත සමාපatti ධ්‍යාන මට පුරුදු කරන්න මට අවසර දෙනවා එතකොට ලෝතරා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ආනන්දේ උපේජන උරමකට සමත සමාපatti ධ්‍යාන වලින් බෑ ඔබේ ඇසතර නැති දුසරින් මුලින් උත්රෝදාන එහෙමකට අවදි තමයි සූරංග සූත්‍රය ඒ සූරංගම සූත්‍රයේ දේශනා කරා එතුමා ඵලයකට පත් වෙන්නේ නැහැ. මෙතන ඇත්ත කතාව. කවුරු මොන වෙලා එදා ඉඳලා අද වෙනකන් කවුරු කතා කරේවත් මේක තමයි ඇත්ත කතාව. ඒක උත්තරම් පුළුවන්. එතන ආනන්ද හැඳුරු කවුරුනේ නැහැ. ආනන්ද හැඳුරු ගැන කතා කරොත් ආනන්ද හැඳුරු ගැන මට කියන්න පුළුවන් බෝධිසත්ව ඉච්ඡන්ත කියලා. ඒ වගේ නෑ මම කියන්නේ. එමනම් බුදුහාමුදුරුවෝ කියන්නේ අහවල් කාලෙදී මෙයට බුදු වෙනව හරි රහත් වෙනවා කියන්නේ. එහෙම දුරණයක් හම් වෙන්නේ නෑ බෝසත් විචාන් කියන්නේ. කවුද මේ බෝසත් විචාන් කියන්නේ? බෝසත් විචාන් කියන්නේ පොඩි ළමයා. මේ පොඩි මේ මෞෂෙන් දිගලේ ඉන්න පොඩි ධර්මන්න. ඒ තමයි බෝසත් විචාන් කියන්නේ. එහෙම දුරණ දෙන්නේ නමේ ක්‍රෙවිල්වර් රජගුරු නැහැ. කටගෙන නැහැ. නමේ දෝරමම්රත් මේ දාලු වෙදුන්සේ යන්නේ.
from them. So, name it. Name it, right? Chaitya name it. Take a attitude name, Ajaro Nagan. Make up the trend. Take a attitude name, Adana Nagan. Take a make up a mother. Make up a mother and one again. Other, everything is not a number. Ego pada pain ni ada,
ඒවයි මුලක් විපාක එන්නේ නැහැ ඒ කාල අවකවනවම වෙනස් වෙනවා. දැන් මේ දැන් අපල ඇවිල්ලා ඉන්නේ යම් තැනකට. ඒක එතකොට ඒ බුද්ධ ඵලයේ එන ශක්තිය බුදුන් ඒ කියන්නේ මම කතා කරන්නේ ඔබ කවුරු හරි බුදුන් දකින්නේ නැහැ. ඕනනම් බුදුන් දකින්නේ. කාංශ බුදුන් දකින්නේ නැහැ. දන්නේ නැහැ මොකටද නැහැ වරට. ඒ ඉස්සර පෙර මේ මහා බුදුර කාලේ පෙර ඉන්න බුදුන් දකින්නේ නැති. ඉතින් මේ දීර්ඝ ගමනක් ඔබල මේ ඉන්නේ. මේ දවකෙන්දකින් මේ නිවන් දකින්න ලැබුණොත් ඒකේ තරම් ලේසි ප්‍රත්‍යයන් නෙමෙයි මේ සංසාරයේ තියෙන මහා භයානක දෙයක්. එතකොට පින්වත්නි දැන් අපිට වෙලා තියෙන්නේ මොකද්ද? ඒක කල්පීම තේරුම් කරගන්න ඕනේ. ඒක බුදුහාම දැන් අපි බුදුහාඳුරෙන් දැන් කරුණට අපි පුතර දෙන්නේ. අපි බුදුහාඳුරන්ගේ ධර්මයේ ඉන්නවද? එවිට විලි ධර්මයකට අපි ඉන්නේ. අද අපි වල ගමු ඔයත් හැමෝටම තේරෙන කර්ණීමේ සූත්‍රය හැමෝටම තේරෙන්නේ කර්ණීමේ සූත්‍රයේ මේක බොහොම ලස්සනට මේක තෝරලා තියෙනවා ඒකේ ඔයගොල්ලෝ දෙල අහන්න පුළුවන් ඒක නිසා මේක කිව්වම අපේ ලොකු හම්බුන දෙල අහන්න පුළුවන් තව බුද්ධර්මයේ දැන නැත්නම් දෙල අහන්න පුළුවන් හැබැයි ඒක පාළියෙන් කියන්නේ පාළියෙන් කරන කම නෑ තේරුම් ගන්න උත්සාහ ගන්න මෙනි මේ ගාතක් ඔක්කොම ගන්නවා නම් මම එක ගන්නවට මේ අගේ තුන්දෙනි තව දෙකක් වෙනවා දැන් ප්‍රධාන දෙක. පළවෙනියෙන් මම මේ වෙනනේ ගන්නවට වෙන කිට්ඨං. කිට්ඨං. කිට්ඨං කියන්නේ පාළියෙන් වාඩි වෙන්නේ කියවු. දැන් ඔයාලා මේ ඔකේ අකුරක් command නැහැ කිවෙන් කිය පොලේ වන්ට වන්නේ මේ ප්‍රධාන කරුණ අකුරක් නැහැ වාඩි ඉන්න. ඔකට කියන්නේ ගන්න කිට්ඨං. මේ මේක වෙන්න ගන්නවා කියවු. කරන් කියන්නේ ඔය ඉරියව් නෙමෙයි. ගමන් කරන ඉරියව්. ගමන් කරන ඉරියව් කියන්නේ කරන් කියන්නේ. ඒකම් කරන්. ඇයි මෙහෙම කියනවා හේතුවක් මොකක්ද කියන්නේ? මොකද මෙහෙම කියන්නේ හේතුව උදාහරණ. මේව ඔයද දෙන හොඳට එනවා කියන දේ නෙවෙයි කියන්නේ. ඔය පොඩි කිව්ලා කියන්නේ නෙවෙයි කියන. නෑ මේක තේරෙන්නේ නෑ නේද? ඒකම් කරන් කියන්නේ ගමන් කරන. නිසින්නෝ වගේ හිටිය ඉරියව්. එකගෙන ඉන්නවට කියන්නේ නිසින්නෝ. සයනෝ වගේ ඇලවෙලා ඉන්න ඉරියව්. එතකොට අපි හැම කෙනෙක්ම කණි මිත්‍රුන්ගේ හැටි කියනවා එක්කන් කරන්න කියනවා සයනවා එතකොට ඉරියව් කරන පාවරන මොකද වාඩි ඉන්නවා ගමන් කරනවා හිටගෙන ඉන්නවා ඇලවෙලා ඉන්නවා මේ ඉරියව් කරන පාවර්තන යාව තස්ස විදිහට මිද්දු මෙන්න මේ පාඩේ තමයි ඔයත් තේරුම් කරගන්න එක පාවරන යාව තස්ස විදිහට මිද්දු මෙකින් කාරු දෙකක් පිටහැරලා ඉකල් වෙනවා එකක් ඒ පතාර සම්මා සම්බ්‍රහ්මාවේ දේනාවේ දිග කොටින් නේදන් ධර්මේශනා කරලා කියනවා කියලා පේනවනේ ඒ අර්ථය තියෙනවා නමුත් ඒ අර්ථය වලට මේක නැති නෑ අර යාවතරට විදෙන මිතු කියන කතාවෙන් ඒ මේ වචන කියනකොට ඒක පෙන්වලා තියෙනවා ඒ කියන්නේ බුද්ධ දේශනාව මේ ඉන්නේ අවධුවේ කරන්නේ කරක් නෙමෙයි. මේ ඉන්නේ අවධුවේ වෙලාවට කරන්නේ බුදු දෙනාගේ. අපිට කියන අනනින්ද කියලා. ඉන්න වෙනවා. අනනින්ද ආයමක් කියන එක තමයි කඩනින්ද කියලා. මේ හැම කෙනෙකුටම කියන තිරසන් සම්පූර්ණ කියන ඔන්න තේරෙන්නේ නැහැ. මනුෂ්‍ය රටර තේරෙනවා මේක. අපේ ඉන්නේ අවධුවේ ඉන්නවා. අද නින්දට වැඩෙනවා. ඉන්ද්‍රයන් ගැන කිව්වා සානමාගේ කිව්වට අපි දැනගන්නේ ලෝක දෙහෙද මේක. අදින්නේ නුඹලාගේ නෑ මීඩියා වින්නත් කියලා. සමීක්ෂ උඩ මීඩියා වින්නත් කවි කියනද ලාටි. දැන් ඉතින් කියන්නේ යමු. මේ ධර්ම කියමු. ඒක තමයි වචන කියනකොට උසාහ මේ වචන කියනකොට උසාහ. ඒකද අද ඉන්නේ අවුදලේ ඉන්නේ ඉරව්ව. ඒකනේ අපි අපේ කැනන්ටි කියන වැඩේ අද නිතර යනවා. අද නේද?
ඒ වගේම හොඳට ආවදිනේ. නරක ඉන්නේ මේන්නේ.
Once you get, once you remain as it is behind, entangled and unravel. Once you get, once you remain as it is behind, Amsanam, Deyogi, Amsanam, Jeevan, Arakshan. You can tell you, Jeevan, Jeevan, Arshivar, Arakshan, Jeevan, Jeevan. Nasa, Arshivar, Dhammar, Dhammar. What are we going to do here? We are going to do it. ये अपने आनंद इतना करना इतना इतना लगो वास्तव में इतना किरिया किया तो इतना करना है दोनों जितना समाज ये थी इतने कारण में भी ना इतना करना नहीं आता है वैसा क्या नहीं इधर आरोने कारण से करना है इतने ये मत करना नहीं आता है इतने इधर करने को भी ना दोनों जितना समाज ये मुझे वैसा भी पनीर थी नहीं इतना करना इतना इतना करना Hari ini kalau dia sangat ingin mana, dia tak ingin tahu apa, dia tak ingin hancur. Bukan orang itu dia, dia tak ingin tahu apa namanya, bukan orang itu. Mana dia nak ini, dah ini kalau ni kan aku dia. Adam tuju arah kalau, dah ini kan ini jadi, ini bulan ini kalau dia kan. मैं जीना जीवन में अरे तेरे बंदे ने उधर क्या रही नहीं ब्रांड में ना मैं एक बड़ी इधर एक उधर देखना इधर अरे भी तू तो उसने दुआ रोटो में करके उसको हारी थी हाँ जीवन में अरे खत्मा किया गर्ने का नहीं गर्ना भी नहीं खाऊं दर तो वहाँ तो उन्हें तीन दिन देखना है तो प्राप्त करने वाली कोई रीन अब तो इन्हीं प्राप्त विहार ताकि इन्हें आलोचना ना प्राप्त विहार करने आती एक उन आपने एक हाल की माँ बोले बुद्ध विहार है क्यों नहीं है गाउदो मुगाउदो इधर पर नहीं है गाउदो मुगाउदो इधर पर नही ये उड़ान में बुद्ध का बुद्ध धर्म के लाये आपने बुद्ध के इन्हें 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 बतानी है ये उड़ान बुद्ध के इन्हें क्या नंबर तो नहीं प्राप्त होने हारे ये उड़ान अभी बैठी है या बुद्ध के इन्हें प्राप्त होने हारे ये प्राप्त होने हारे इन्हें क्या नहीं ये प्राप्त होने हारे कारण हो अभी प एक बार मैं प्रश्न विहारे उन्हाँ तो एक बैग उगल मैं प्रश्न विहारे करंट पास बने हैं उन्हाँ को अब ये उन्हाँ तो मेरे को आर्थिक आर्थिक एक तो बोलते लगा जानू नतंग ये इतना मिंता अगर उन्हाँ मिंता ओके खास के मिला लगा तो बुद्ध रहने उधर आदोज किरिया जासर भागना अबे ना जन मैत्री के पुंडुकरण ने उद्याधारा ने पुर एक मेघ समाज के जीवन के उद्यत टाव में गुरु का गिन नंगे अनुभव मैत्री के मिठाव खरुनाव मुदिताव उपेक्षा वरन के जीवन में उद्याधारा ने पुर मेघ उपदोर करता है Kalau tuh, udang atau je tidak ada, asam bahar na beran, awalnya kan main pre, pre main pre ni mental, karena mental kita tu mental mahar bahula, mental mahar orang ni keluar, udah nara ni tu. Dan apa tu ada? Udah nara ni tu. Kalau ni tu mama ni tu semua, ini kan mami ini kita ni tu semua, ini mami ini kan jalan tu semua, ini mami lagi lah. तराका रो तेरे इन्होंने मुझे मेन भाई नहीं हो अन्य बाद आवाज़ की हो वो मेरे मन को तो भाई नहीं करें वो मुझे भाई लगता है दावा आधार वाला क्यों नहीं इतने पीना नहीं पीना वो दावा तो ये चुनता है मैं बुद्धा भी पीना नहीं करता नहीं करता वायरल कर कर माइटी कर माइटी मेरे मेरे नाव ना हम लोग का सब्जियां मैं बोलूँ ये नहीं किया नहीं मैं बुद्धा मतलब मैं कता कर जो बुद्धा है ना ये मैं कता हूँ ऐ बस
බුද්ධාමයේම කතාවක් නෑ. නමුත් Hindu ධර්ම ගන්නාම කතාවක් තියෙනවා. Hindu ධර්ම ගන්නකොට මම කියන කතාවකට මයින්ඩ් කරනවා. නමුත් බුදුහාමුදුරුවෝ මෙත්තාගුණාම් තාපික කාර්යලේ ප්‍රඥාධාරයේ පවත්තන්න උඩයට අරා නැතුව. උඩයට අරා කියන්නේ කාලය. කාලය නැතුව මෙත්තා කරුණාම් තාපික එතන මම මගේ කියලා කියන්නේ නැහැ. මමත්තේ දොරවේ මේ කරන්නේ. ඒ මයිටි කරන්නේ නැහැ කිව්වේ නෑ. මමත්තේ දොර කරන්නේ කියලා. මම මේව වැටෙම හුරු නැහැ කියලා. පන්සල් ගියාට මේව හුරු නැහැ. ඒකයි ඔබ තවවත් දුම් දක්වන ප්‍රමාදය. මගේ මඩ පුරව ගන්නම තමයි පන්සල් යන්නේ. අමුතු කියන්නේ මම නිදුතේ මම නිරෝධ මම සුවපත්ෙන් මම එමෙන්නේ. මමත්තේ අත්හරින්න ඒ කියමන වලට ට්‍රයි කරන්න බෑනේ. ඇයි අයින් කරන්න බැරි? ඒ වෙනදේ මම මයික්‍රී කරන්නේ. අක්කපාර බොරු. බොරු කදෙන ගන්න කිට බෑ කියනවා. බඩට කියනවා. මම මේ වලට දුක් දකින්න මේ ජීවිතේ නුකලස්සන. මේව හරියට තේරුම් ගත්තාම ලස්සන පේනවා. එතකොට මයික්‍රී කරන්න ඕන කොහමද? උඩයට අරන් නැතුව. ඒක විද්‍යාත්මක. මම කෙනෙක් ගත්තාම උඩයට අරන් කියනවා. මගේ ඉඳලා උඩ මගේ ඉඳලා යට ඉඳලා මගේ ඉඳලා අහන්න. දැන් කොහොමද තමයි දැන් මගේ ඉඳලා උඩ කියලා තමයි මගේ ගුරුවරු දෙමව්පියෝ ඒ පැත්තට ගන්න නැතුනම මම උඩ පැත්තට. යට පැත්තට මගේ දරුවෝ දෙවි දස්තු දාන්න පුළුවන්. හරහටම තමයි දාන්නේ. එහෙම කතා කරන ප්‍රඥාන්තිය මුල්කර ප්‍රඥාන්තිය. මුල්කලේ මුල්කර ප්‍රඥාන්තිය දේශනා කරන්නේ නැහැ බිමත්. මුල්කලේ කියලා දේශනා කරන්නේ නැහැ බුදුහාමුදුරු කවදාවත්. ඒකයි සම්මාන පුදුකේ. මුල්කලේ උත්පත්තිය ගැන මුල්කලේ මරණය ගැන අවදාතු භාවුගේ නැගන්න මුදාම වේර දෙයක් දකින්නේ නැහැ. මේ උපදේ මම දැකලි පුකේ. ඉතින් මේ මම මේ පිටිකෝ දෙක යනවා පැත්තට බුදුහාම දෙනවා ඕ පැත්තට. දැන් උන් දකින්නවා. දැන් එහෙමනම් අපි අවංකවම පිළිගන්න ඕන සිදුවේ කුමාරයා උපන්නන. ඉතරේ දෙමව්පියෝ ටිකට ගැටියි. දෙමව්පියෝ පැල්ල යනවා. සිදුවේ කුමාරයා උපන්නන ඒ කාටේ නැහැ. නැත්නම් එහෙනම් පිළිගන්නේ නෑ. මේ සිදුවේ කුමාරයේ බුදුනේ කිව්වහම දැන් මොකටද වෙන්නේ මම හිතුවම පොසක් කියලා. උඩ තේරෙන්නේ නෑ. කොහොමද සිදුවේ කුමාරයා බුදුනේ කියලා. සිදුවේ කුමාරයා ඒ කාටෙන් බුදුනා අපි දන්නවා. ඒක ඒක කිව්වට අපිට තේරෙන්නේ නෑ කාටවත්. ඒක තේරෙන්නේ නැති වෙන්නත් මේ ලේඛනම අරි. ඒ බුදුහාමුදුරුවෝ ශ්‍රීමුගේ ලේඛනකට පුදේසාරවට දෙන්නවා. එදනාව තේරුම් තමයි කියන්නේ. අන්න ඒක කාලෙම හැදියා. ඒ කාලෙම හැදියා නම් මට උන. ඒ මට උන එක ඔයතුර දකින්න පුළුවන්. ඒක වෙනවා මේ විදිහට ඒක වෙනවා. දැන් මංගල සූත්‍රයක් එහෙම ආවා. මංගල සූත්‍රේ කාවේ අඤ්ඤතරා දේවතා කියනවා. නම් ගොත් නැති දෙවි. අඤ්ඤතරා දේවතා කියන්නේ නම් ගොත් තියෙන දෙවියෝ නාම ගෝත්‍ර දින දෙවියෝ ඉන්නවා. නාම ගෝත්‍ර ආමන්ත්‍රණය නැතම දෙවියෝත් ඉන්නවා. එදේ කොටපින් දැන් මෙතනක් ආවේ නම් පුත් කියන කෙනෙක් නෙමෙයි එක්තරා දේවතාවෙක් නේ දේවතා දෙවියන් දෙන්නව ආව ප්‍රශ්නේ කාගෙන්ද බුදුහාමුදුරන් මොකද බුදුහාමුදුරන් හම ප්‍රශ්නේ සමාන බුදුන් වහන්සේ මහා ඒ දේවතාව ඇවිල්ලා ඔබ වහන්සේට උද්‍යත් කියන මේ සූත්‍රය මොකද්ද? උදී සූත්‍රය. මොකද්ද?
උටි සූත්‍රයේ නමත කරන්න එපා. අමතකතර නෑන්න බෑ මේක අන්තර මතක ගියාන. උටි සූත්‍රයේ. ඒ දේවතාවය ඇවිල්ලා අහනවා සම්මා සම්බුදුන් වහන්සේගෙන් අපේ දෞත පුත්‍රයන් අහන්නේ. ඔබ වහන්සේ කුටියක් තියනවද? පරිණිම් වහන්සේ කුටිය. තව ප්‍රශ්නයක් තන දෙවෙනි ප්‍රශ්නය. ඔබ වහන්සේ කැදැල්ලක් තියනවද? දෙවෙනි ප්‍රශ්නේ මොකක්ද? කැදැල්ල. තුන්වෙනි ප්‍රශ්නේ. ඔබ වහන්සේ ප්‍රවීණකයන් ඉන්නවද? තුන්වෙනි ප්‍රශ්නේ මොකක්ද? ප්‍රවීණක. හතරවෙනි ප්‍රශ්නේ. ඔබ වහන්සේ බැඳීමක් තියනවද? ඔබ වහන්සේ බැඳීමක් තියනවා. මෙන්න දැන් දැන් උටී සූත්‍රය ගැන කතා කරගන්න. එක්තරා දේවතාවෙක් ඇවිල්ලා අහනවා ඔබ වහන්සේ කුටියක් තියනවද? කැදැල්ලක් තියනවද? ප්‍රවීණකයන් ඉන්නවද? බැඳීමක් තියනවද? ප්‍රශ්න හතරක්. මේ අහන්නේ දේවතාවෙ. සම්මා සම්බුදුන් අපේ ගෞතම බුදුහාමුදුරුවෝ තමයි. එතෙන්දී සම්මා සම්බුදුන් වහන්සේ උත්තර දෙනවා. මට කුටියක් නැහැ. මට කුටියක් නැහැ කියන සම්මා සම්බුදුන් වහන්සේ මම නෙමෙයි. සම්මා සම්බුදුන් වහන්සේ උත්තර දෙනවා මට කුටියක් නැහැ කියන බුදුහාමුදුරුවෝ එහෙම කියන්නේ. බුදුහාමුදුරුවෝ මට කැදල්ලකුත් නැහැ. මට ප්‍රවීණකෙකුත් නැහැ. ඒ නිසා මම මේ ලෝකෙත් එක්ක බැඳලා නැහැ. එතකොට දේවතාවෝ කවුරුද? කියන්නේ හොඳයි කියන්නේ. දේවතාවෝ සාල්තර දුන්න හොඳයි කියන්නේ. තොර කඩ දෙන දෙවියන් තමයි මේ ඉතන ඇවිල්ලා තියෙන්නේ. දැන් කල්දා දෙන්නේ. ඉතින් මේ වෙන්නේ. මේ දවල් හඳුනාගෙන. දැන් මේ දැන් මේ දැන් දෙව දැන් දෙවතාවාන් පාටේ දුවනවා. ඉතින් පින්වත්නි මේක දැන් උඹලට තේරුණාද? මේ සූත්‍රය කිව්වා කියලා. නෑ. මේ සූත්‍රය කිව්වොත් උඹලට තේරුන්නේ නෑ. ඔබ හරියට දන්නේ නෑ. අන්න දැන් ඔබට පේනවා දේවතාවට වඩන කව පේනවා මෙන්න මේ මේ කතාව කියනවා දැන් දේවතාව අපිට කරන උදව් මොකද කියලා පේනවා දේවතාවේ විදහාකාර උදව් කරනවා මෙතෙන්දී අපිට උදව් කර හැටි දෙන දේවතාව අන්න එතෙන්දී දෙවෙනි ප්‍රශ්නේ මම ගන්නවා දේවතාව දේවතාව අවශ්‍ය කමන්නේ දේවතාව අහනවා අර බුදුහාමුදුරන්ගෙන් තව ප්‍රශ්නයක් අහනවා දේවතාවක් දන්නවද බුදුහාමුදුරුවෝ දන්නා. නමුත් මේ අපිට දැනගන්න දැන් මේ ප්‍රශ්නේ අහන්න. අහන්නේ මොකද? ඔබ වහන්සේ කුටියේ කියන්නේ මොකවලද? අන්න එහෙම උත්තර දෙන්න. මේ අහන්නේ බුදුහාමුදුරන්ගේ දේවතාවන් ඔබ වහන්සේ කුටියේ කියන්නේ මොකද? මේක අමතක කරන්න එපා. ඔබ වහන්සේ කුටියේ කියන්නේ මොකද්ද? අවදාන්නේ. දේවතාවා අහන බුදුහාමුදුරන්ගේ කියලා උත්තර දුන්නා හරි අහලා හරි දුන්නා දැන් අහන්නේ අපි දැනගන්න අපි මේ ප්‍රශ්නේ ඉදරින් කියන්නේ අපි ප්‍රශ්නේ යන්නේ මේ සම්මා සම්බුදුන් එතකොට සම්මා සම්බුදුන් අහන්නේ උත්තර දෙනවා කුටියේ කියන්නේ තමන්ගේ අම්මා වඩාපු අම්මා එතකොට කුටියේ ඒ කුටියක් නැහැ කියන මොකද දුන්නේ දැන් ඔයගොල්ලෝ දින්න තේරෙනවා මව්කුලෙන් උපන්න කෙනෙක් නෙවෙයි ආන් කුටි උත්තරේ තියෙනවා. ඒක මෞපුසුගෙන් උපන්න කෙනෙක් නෙමෙයි සම්මා සම්බුද්ධ කියන්නේ. මේක මට තියාගන්න. මෙතනින් හරි ඉගෙන ගන්න කියලා මට තියාගන්න. බාන්තෝ ලෝකේ උඩට කියන්නේ. හැබැයි ඔබට මේ බුදු තමයි පුරම වෙලා. ඔය ශක්තිය ඔය. ඒ මෞපුසුගෙන් උපන්න කෙනෙක් නෙමෙයි. කවුද? කවුද? බුදුහාමුදුරු. බුදුහාමුදුරුවෝ මෞපුසුගෙන් උපන්න කෙනෙක් නෙමෙයි. නමුත් සිදුවයි කුමාරව ගත්තොත් ඔය කතාව ගොඩම ගන්න පුළුවන්. සිදුවයි කුමාර නම් කන්නේ ලෝකයන්. මෞනේ කියනවනේ. මහා මායය ආවි මහා මාය දෙවියගේ එකම පුත්‍රයා. එමෙයි. ඔව්. එතකොට අම්ම කෙනෙක් කියනවනේ. දැන් එතකොට ඒ සිදුවයි කුමාරව. එතන සිදුවයි කුමාරව දුන්නේ නැහැ කියලා කියන්නේ. උටේ සූත්‍රයේ නිර්ණය කරේ මට මව් කෙනෙක් නැහැ කියලා. එහෙනම් මහා මායා දෙවිද මව්? දැන් මොකද ප්‍රශ්නය? ඔක්කොර ගැඹුරුද කියලා බලන්න මේ සම්මා සම්බුද්ධ කියලා වචන තෝරන්න කියන්නේ. මේක ඔබට විවේක බලන්න පැහැදිලිවට තේරෙනවා.
ඒ කියන්නේ ඔබලට බුදු වෙන පුළුවන් බව දැන් පේන මේ ලක්ෂණය. දැන් ඔයක් වාඩි බුදු වෙන පුළුවන්. ඒක තාම නැහැ. මේක වහන්න බෑ. දැන් ඒක උගන්න මේ කියන්නේ. දැන් තුටියක්. තුටියක් නැහැ කියපද? රවුක් කෙනෙක්ගේ පිළිවෙච්ච කෙනෙක් නෙමෙයි. කවුද? කවුද? සම්මා සම්බුදුන් වහන්සේ. දැන් හැබැයි උන් හැබැයි උදාගෙන නම් ගිහලා යන්න එපා. එන්නද මම මෙතන මේ කියුවේ වැරි ගොල් දෙල්. ඒකම මම මම දෙක කර කරගෙන යන්නේ බුද්ධ ධර්මයක. ඒ ආපු ප්‍රශ්න බොරු වුණා මම නේ. එන්න මේ ඇත්ත ලිව්වාම මේ තමයි. ඇත්ත ලියන්නේ. මේ බොරු වෙන්නේ බොරු වෙන ආදරේ ඉන්නේ නැද්ද නම් බොරු වෙන ආදරේ ඉන්නේ. ඒකනේ කොහොමයි කාලේ යන්නේ ඕන. ඒක දැන් මේ කරන්නේ. එහෙම නෙමෙයි මම මේ කල්පනා කරන්නේ. ඔයාලට මේක ඇත්ත පෙන්නන්න ඕන. ඇත්ත පෙන්නවා මේ ජීවිතේ දුක දකින්නවා. මේ ජීවිතේ දුක නැති. මේ හැම කෙනෙකුටම දුක දරනවා. බුදුහාම කිසිම තියෙනම දුරු. කිසිම දුරේ දෙහනා කරන්නේ නැහැ මැරලු බුදුන් නිවන් දැක ගන්න. ඔයයට බලපොත් දෙන්නේ. කාදේ දුරු. මැරෙන්න පටන් නිවන් දැක ගන්න බලපොත් දෙන්නේ. පුණ්‍යානුමෝදනා. පාට පාට දුරු. අද මම මේ පතර මේ විස්තර වලින් මේ කියන්නේ දඬුවම වඩන මේක නොකිය දැන් දඬුවම මම බාර ගන්නවා මේක එළිනෙතර හිතුව ඔය අතට අනන්ත ප්‍රමාණ දක්වන අම්මා සම්බුද්දේ කියන ප්‍රඥාව වල පාර වෙනවා ප්‍රඥාවයි මම පාර කරන්නේ ඔයාලා බුද්ධිය පාර කරනවා ඉතින් දැන් මම පළවෙනි ප්‍රශ්නේ මම මොකද කියුවේ මතකද? අර දේවතා කුටේ සූත්‍රේ මේක අවතකරන්නේපා කුටේ සූත්‍රේ දේවතාව අහනවා බුදුහාමනේ කොහොමද කුටේ කියන්නේ මොකද? දේවතාවන් දන්න බුදුහාමුදුරු දන්නවා. අපි දැනගන්නේ මොකද කුටේ කියන්නේ? තමන් මෙහි කරපු අම්මයි. එතකොට මව් කෙනෙක් නැහැ කියලා කියන්නේ. කවුද කියන්නේ? තොන්රව යාගත්තු සම්මා සම්බුදුන් වහන්සේ. තොන්රව යාගත්තු සම්මා සම්බුදුන් වහන්සේ බොරු කියනවාද? කවුරු ඉවත් දෙන්නන්නේ සම්මාදම් දරනවා කියන්නේ. උන්තාවත් බොරුවක් කියන්නේ. උන් බඩපොත උඩට ගත්තත් බොරුවක් දාගෙන නම් බුදුහාම ගරන් ඉන්නේ. ඒක නිසා විතර බලා ගන්න පුළුවන්. වහල කියන්නේ නැහැ කාටවත්. ඒ ඉදායින්දර කියපු වහම වල ඔක්කොම මතකම මම කියනවා. ඉදායින්දර සියලු බුදුරු දේශනා කරන දන්න වැදිර දේශනා කරන මට කියන්න පුළුවන්. ඒ පෙනීම හැටි ඔරලට තියෙනවා. මේක රහසක් නෙමෙයි මේක විද්‍යාවක්. ඒක කාලයෙන් තොරයි දුන්නාම. ඒ කාලයෙන් තොර සම්මා සම්බුදුන් වහන්සේ දන්නේ උනාගේ සුණාගේ කියන සම්මා සම්බුදුන් වහන්සේ කියන මට කුටියක් නෑ කියලා කියන්නේ මොකද්ද? මම මෞකසෙ මෙහෙවිච්ච කෙනෙක් නොවේ කියන එක. දැන් මම ඔබට පැහැදිලි කරනවා. මෞකසෙ මෙහෙවිච්ච කෙනෙක් නෙවෙයි නම් මරණය කියන එක නම් කවදාවත් යන්නේ නෑ. අයිමන්තයන් දාරු කෙලකට කොටහඳු දෙන්නේ නැහැ. ඒකවලු. ඈ? බක්නාමේ නේමන්ද යනවා. මැරෙනවලු. ඉතින් අද ලෝකේ අද මේ උතුම් මේ පොයලාවේ බුදුහාමුදුරු මරණ දාන්න හදනවනේ. මහා පාපයක් නේ මං කියන්නේ ඔයතු කරලා තියෙන්නේ. බුදුහාමුදුරු කියනවා. එන්නයි. බුදුහාමුදුරු කියනවා නේද? මේක ඔබල දැනගත්තේ නැහැ. ඒකට දුගාමරු පරිණිර්වාණය පත්තනේ දුගාමරු පරිණත පත්තේ නෑ නේද? ඒක තමයි සම්මා සම්බුද්ද දැනගනවා. කුටේ සූත්‍රයෙන් මම කියනවා. පළවෙනි එක මොකද්ද? බෞද්ධයෙන් මේ දෙවෙනි එක කැදැල්ල. කැදැල්ල කියන්නේ භාර්යාව. සිදුවේ කුමාරයාට භාර්යාවක් නැද්ද? එතකොට මෙහෙම බලන්න. මේ තව කතාවක් මම කියන්නේ ඔයාලට තේරුම් කර ගන්න ඕන දා. යස්සෝදරා. තමන්ගේ පුතා ළඟට යන්න. අර තාත්තා යනවා. ඒ තාත්තා ඉගෙන ගන්න. ඉඳුවෙකුමාරි පුතාගේ තාත්තා තමයි හරි යන්නේ. එහෙම කියන්නේ උන් හදන්නේ. ඇයි නැත්තේ? ළඟ ගිය ගාතා. වට්ටු මට්ට සුසන්ත ජීවෝ සිය අනුමිග රාජ ශරීරෝ කන්‍යන මුත්‍යාදී උත්තම වන්නෝ ඒකයි තුය පිටානර ජීවෝ. ඒත් බාරයාවක් මගේ මගේ සාන්දෘෂ්ටය කියන්නේ දැන් බාහිර අමරත බුදුහාම අමරත නෑ මේක ප්‍රශ්න
මේ ප්‍රශ්න ඔබට දෙන්නන්නේ ඒකට නර්ගිය දාතවට බලන්නේ නැහැ ඒකට. ගලපල කොහොමද සාහිත්‍යය හරියටම තියෙනවා. නමුත් කතාව ගත්තට මේක ප්‍රශ්නයක් තියෙනවා. ඇයි? ඔය කතාව හරියන්නේ කොහොමද? එතන උත්තරේ මොකද? අපි කියන්නේ උතුහාඳු උපන්න කෙනෙක් නෙවෙයි කියලා ඔබට පේන්නේ නැහැ. දැන් පේනවද? දැන් පේන්නේ නැහැ. නමුත් දැන් අහලා තියෙනවා. දැන් ඔබට තියෙන දකින විතරයි. බැරිද? දැන් අහලා තියෙනවද? බුදුහාඳු කෙනෙක් සියලු බුදුන් වහන්සේ සම්මා සම්බුදු කියන්නේ ඒකයි. දැන් එතකොට මොකද නැත්තේ? භාර්යාවක් ඉන්නවද? නැහැ. කිරිලක් කොහෙන්ද භාර්යාවක් ඉන්නවනේ? ඒකනේ මම මේ කතා කරන්නේ. තාමකත් ප්‍රවීණ කියන්නේ දරුවෝ. රාහුලේ ඉන්නවනේ. රාවණ ජාතක බන්ධන ජාතක තිබේ. බන්ධනයක් තියෙනේ. හරිද උණක් තිබේ. තාම නැද්ද? දැන් රාහුලේ ඉන්නවද කියලා බුදුමං කරන්නේ. ප්‍රවීණිය නෑ. ඒතර බුද්ධ වචනේ වලට බුරු කියලා හිතන්නේ. දැන් මේක මේ දාන්නේ මම එළියට දාන්නේ කතා කරනවා නන්න. ඒ දුන්නව යන සුපදාග සම්මාන උරනවා දාන තමයි පිළිගන්නේ ඇත්ත කියන්නේ. ඒකට අපි කොච්චර වැරෙන්ටක් ඉන්නවද කියන එක මම ඔබට මේ පෙන්නන්නේ. මේ මුලාව හඳුනගන්න දෙපෙන්නෝ. මේ මුලාවෙන් ඔබට ගැලවෙන්නේ නැත්තම් කවදාවත් ඔබට සංසාරයෙන් ගැලවෙන්නේ. මේ මිනිස්සෙක් දෙච්ච වෙලාවේ මේක තේරුම් කර දෙන වෙලාවේ තෝරගන්න බැරි නම් කවදාවත් ඔබ මේක තෝරගන්නේ. හරි පිළිදල් දුන්නා නේද? ඈ? වස්තේ පෙර ගුණෙක් පිළිදල් දුන්නා නේද? බෑ වෙනවා. මේ අද ඔයාලට බුද්ධිමත් යමක් කියවම තේරුම් ගන්න පුළුවන් කරන්න බැරි ඉන්නේ. අන්න ඒකට තමයි උරල කියන්නේ. ගැඹුරු දහම. එතකොට තේරුම් ගන්න දැන් බුදුහාමුදුරුවන් බුදුහාමුදුරුවෝ කියන්නේ මෞර්ය භාවයේ කෙනෙක් නෑ. නෙවෙයි නම් ඔයාලට අන්තක් ගන්න ඕනේ නෑ. මෞර්යකින් නෙවෙයි නම් මරණකුත් නෑ. දරුවොත් නෑ. එනම් අට කැමති කියනවාද? ඈ දැන් ඔබට තේරෙනවද? එහෙනම් අට කැමති ඉඳලා එන්නේ. අපි මම දැන් උදේ නේද? මම ඔබට බුද්ධියක් දුන්න විතරයි. ඔතන මම දුන්නේ බුද්ධිය නෙවෙයි. ඒ කාටත් මේක මේ ලෝකේ දෙවියන් බබු මම තමයි ලෝකේ කාටත් එක බොරු කියලා කියන්නේ නැහැ. මම නේද? මම ඒක වදතරුන්නේ නැහැ මම මම තේරෙන්නේ නැහැ ඔයත් ඔබට තේරුම් ගන්න වෙනවද දැන් තේරුම් ගන්න කියන්නේ බුදුහාමුදුරුවෝ කියන්නේ ලෝකේ සම්මා සම්බුද්ධත්වයට කියන්නේ මෞලික පහළ වෙන කෙනෙක් නෙමෙයි එහෙනම් මරණයුත් නැහැ ඉතින් ඒ කියන ධර්ම නම් දැන් ඔබ අපි ගම මෙහෙම සිද්ධාර්ථ දැන් උදාහරණයක් කියන්නේ මේක අපි ගන්නේ මාතෘකාවට සිද්ධාර්ථ සිද්ධාර්ථ කියන්නේ ඇයි දැන් සාමාන්‍ය ගුඩේ මිනිස්සු නෙමෙයි මෙතන ඉවි රජවරු නෙමෙයි ඉලක් කුමාර උපන්නන් පස්සේ ඒ ලෝකේ විද්‍යාත්මක රටක් යම් විද්‍යා උත්තර විද්‍යා නසාත කරලා මේ දැනේ නසාත කරලා දැන් මේ නසාත කරලා එක එකට කියන දන්න මේ විපත්ති හරි මේ මන්ත්‍රී වල යම් දොර නම් මේ අර එක් පිළිනවා මෙහෙම පිළිනවා කියලා කියනවා ඒක මේ වික්‍ර මේ මිනිස්සු එතිසි කරන් වරම් වලරන එකෙක් කොච්චර දැන්නද කිව්වද? එම් ගෙමු මේක නෑ කියනක. මම කියන්නේ මන්ත්‍රයක දේ. කිව්වද? ඒක අපිට කියන සංස්කෘතික ටෝක් එක. එහෙම නොකිය බෑ මට. එකෙන්ට කිව්වේ නැහැ. ඒ කියන්නේ කියන කෙනා කියන්න කොහොමද මේ? මම මෙච්චර ගණන් මේ අහවල බලා කොහොම කෑදාලේ හරි කොහෙන් හරි මෙච්චර නැතිවෙන මෙච්චර නැතිවෙන කිව්වා කියලා. අරුලෙන් මේ මාතලක් කියන්නේ නෑ එහෙම එහෙම දැනගත්තා නම් මම කොච්චර එන්නේ ගැලපද නෑ හරි බහල යන්න පස්සේ නම් කීයද ඇරි ඊයත්ලා ඉතරේ හිටියෝ දැන් දුක් කියනා නෙමෙයි මේ අපේ ඉන්න රට ඉතින් මේ කියන්නේ ඔයත් කොච්චර මුලාවේ මුලාවට ඉහිලද කියන එකයි මම මේ පෙන්නන්නේ. මුලාවේ මුලාවට කොච්චර ඉහිලද මේ මුලාවල් ඒව උදාහරණයකට අනුකරණයකට පෙන්නන්නේ බුද්ධිය කියන එක උඹට කියනවා.
මනුෂ්‍යන්ට බුද්ධිය තියෙන මනුෂ්‍යයා මෝඩ නෙවෙයි. මනුෂ්‍යයෝ හරි බුද්ධිවන්තයි. ඔයාලට බුද්ධියෙන් ප්‍රයෝජනය ගන්න පුළුවන්. ඒකට විදමක් කියන්නේ නැහැ. මේ තුන්වන් බුද්ධම සංග විදරණය කියන්නේ ඒක තමයි. ඒ තුන්වන් කෙනෙක් කවදාත් පරදන්න පුළුවන් ධර්ම නැන්නේ. පරදන්න පුළුවන් ධර්ම නැන්නේ මේ සම්මාගම් නා ලෝකට අවලක් ඇත්තම දුන්නේ. වැඩක් සිද්ධෙන්න ධර්මයක්මයි සම්මාගම් දුරන් අධ්‍යයන. දැන් ඔබට මම කාරණයක් දෙන්නම් මොකද? සිදුවෙත් කුමාරයෝ යන්නේ මව කුසෙන් උපන්න කෙනෙක් සම්මාගම් දුරන් මහන්සිය කියන්නේ මව කුසෙන් උපදින කෙනෙක් නෙමෙයි. ඇලිදෝයි කුමාරයට පවුලක් ඉන්නවා අම්ම කෙනෙක් ඉන්නවා තාත්තලෙ ඉන්නවා ඒගොල්ලෝ උපදින මැනෙන්නට අවුලක් අන්න එහෙම සමාජයක තමයි සිරුවෙත් කුමාරය උපන්නේ දැන් අපි බලමු සිරුවෙත් කුමාරය සිරුවෙත් කුමාරයට දැන් අපිට වගේ නේද රජ පවුලක නිසා නන්දබන් බ්‍රාහ්මණයෝ කියන්නේ මම තමයි එදායි අඩක් බමුණ නැත්තේ නෑ බමුණ ඉන්නවා නම් වෙනස් වුණාට බමුණ ඉන්නවා ඇලු බලන් බලන් වෙනස් වුණාට බමුණ ඉන්නවා හරි බමුණ ඉන්නවා ඒ බමුණ තමයි ඒ බමුණ කියන්නේම 108 දෙනෙක් එන්නේ රජ පවුල නිසා නම් අපරණ බෑ ඒ මහා රජු දෙන්නේ තුන් දෙනෙක් ගැන මොන නන්දබන් වලට සමහර අපේ කීක කියනවා කිරු ගුණා දෙකේද දුංගලේ දුන්නා කරු කියලා මොනවා නම් නමක් කියන්නේ කියන තරම් කැම්පි නම දුන්නා කියන්නේ කියලා නේද නේද ඉතින් අපරන් දුන්නාම ඒ අපරට කක ඩඩ ඩඩන හද ගන්න ඔයගේ අසන් තාම ඔබට හරිය නමක් කියන්න බෑ අරින් අම් උදල යන නේ කියන්නේ ඉතින් නමක් කියන්නත් ඒ ගුණා නේ කියන දැන් බොහොම නැකම නැහැ දැන් අපිට ගුණා නේ නැත්තම් ඒකට තමයි ඉන්නේ දැන් රජුරන් ඉන්දියා කොච්චර කියද බ්‍රාහ්මණය අනාගත කියන දැන් 108 න් 112 ඉඳි 103 එකේ කයින්ද මම මේ කතා කරන්නේ ඉන්දුවේ කුමාරය දැන් ඉන්නේ අනාගත කියන කීයද 5 දෙනා 103 කයින් කරන්නේ 108 එතකොට 5 දෙනා ඉතුරු වෙන්නේ මේ 5 දෙනා තමයි නම් වශයෙන් කියනවා කොණ්ණඤ්ඤ වර්ධ්‍ය වබ්බ මහානාම අසේ මේ තවු පැත්තේ. එළවේ ඉඳා හිටපු බුද්ධිමත්ම කට්ටිය. මේ කොණ්ණඤ්ඤ කියන එක නෑ එකයි ගිලක් විශ්වාස. අනාවැකියන්න. මේ දැනත්තගේ පරික්ෂා කරන ශරීර පරික්ෂා කළා. මේ දැනත්ත අනාගතේ. එයා කටින් කියනවා ඈ මාසාවක් හරි මොකක්ද කියනවා. මෑ ඒකාන්තයෙන්ම බුදු වෙනවා. ඊගේ කරදරය. ඒ බුදු වෙන නෑලු මේ ඉමසුර දෙරේ නෑ කවුරු බුදුහාම උදව් කරන්නේ. එදා රජුරට දෙන්නා. නෑ. රජුරු කැමති නෑ බුදු වෙනවට. රජුරු කැමති රජ වෙනවට. එතන දුතර කෙනෙක් කරනවට කැමති இல்ல මේ බුදු වෙනේ මොකද කරු වෙන්නේ. ඒ මහර වෙන නෑ කවුරු කැමති වෙන්නේ. මහරදම් බොන නෑ කවුරු කැමති නෑ. ඇයි? ඒක නැහැ. ඒ අර දෙන්නේ ඒ වික්‍රමයෙන්ම තමයි කියන්නේ. අනිත් වෙනස් වෙලා නැහැ. දැන් බුදු වෙනවා කියලා කියන්නේ. කවුද බුදු නැන්නේ? ඒ කියන්නේ කොහොමද? ඒ කාණ්ඩෙම බුදු වෙනවා කියලා ඇඟිලි හිටුවා. අනිත් හැර වෙලා ඇඟිලි දෙක දෙක හිටුවා. කොණ්ණේ වප්ප මහානාම අසින්. ඇඟිලි දෙක දීගේ හිටුවා. සක්ති රජ වෙනවා. හතර දිනක් තනි වත්ත. ගීගේ හිටියොත් සත්තු පිරැලි වෙනවා. හදිසි ගීගේ ඇත්තට දාලා කිව්වොත් බුදු වෙනවා කියලා. ඒකට යන ඒකට කියන බුද්ධිය ගැන කතා කරාම කියන මෙහෙම. අර නලේ කියන ඌන රෝණ ධාතුව දකුණට කර කියලා තියෙන නිසා බුදු වෙනවා කියලා කිව්වා. ඒ දැනුම නැහැ කාටින් අර හතර දෙනා. ඒ දැනුම ඒගොල්ලෝ දුන්නේ නැහැ. ඒගොල්ලෝ කිව්වා මේ යාරෙ විතරේ කිව්වා. ඒ තාන්නේ බුදු වෙන්නේ නැහැ කියලා. ඩබල් කර ගන්න නම් මුතුන මම කියලා ඒ වගේ. දැන් උඩ මෙයාගේ අංග ලක්ෂණ බලලා මෙයා මේ විදිහට දැන් මෙතන දැන් ඔක්කොම ඇඟිලි එකක් විශ්වා කොණ්ණයි නේ. ඒක ප්‍රතිමලී කියනවා. උන්වහන්සේ බුද්ධත්වයේ ලබාගෙන ධම්මසප්තවර්තන සූත්‍රයේ දේශනා කරා. මාස තුනක් දේශනා කරා දිවා රාත්‍රී. තුමාගේ දේශනාව කොණ්ණයි කෙනෙක් කියනට ධර්මයේ වැටුණා. කොණ්ණඤ්ඤස විරජං වීතමලං ධම්මචක්කම් උදපාලි යම් කිංචි සංවේදම්මන් සම්බන්තං නිරෝධම් නම්ති හේතුන්ගෙන් හටගත් යම් ධර්මයක් නැතර සුරිය ඉඳලා එක්කා අන්න පළවෙනි මාර්ග ඥානපතිය ඒ සම්මාදිට්ඨිය පහළ කරගත්තා
පොන්නේ නැහැ. සම්මාදම් බුද්ධ කියන්නේ එහෙම කෙනෙක් නෙවෙයි.
දැන් ඔබට තේරෙනවා විශාල ධර්මයක් තියෙනවා සම්මා සම්බුද්ධ කියන කවුද කියලා. උපන්න කෙනෙක් නෙවෙයි. එතන මැරෙන්නේ නැහැ. ජරාවට පත් වෙන්නේ නැහැ, ළෙඩ වෙන්නේ නැහැ. එහෙනම් දැන් එතකොට ඔය අතුන්ගේ අට වශයෙන් මේ ලෝක පෞකේ ලක්ෂයක් තියෙනවා නම් ඔය අතුන්ගේ නොදෙවත් හරි පාප කරන්නේ නැද්ද? ඈ? ඒ පව හාමුදුරන්ට ටයිප් වෙනවා. සංග්‍රහන්නේ නෙවෙයි මහාමුදුරන්. සංග්‍රහන්නේ නැහැ වෙන්නේ නැහැ. සංග්‍රහන්නේ මෙහෙ දන්නවා. හාමුදුරන්ට තමයි කියනවා. ඇයි? මොකද බලන්නේ? මරණ මේ දැනුම් මේ වන් මරණ වලට ඉල්ල කියන්නේ මොකද්ද මේ දැන් ඒවත් අතවත් තියෙනවා මහා සම්පත්‍ති සම්පත්තා යථා තථා මතායන රතා හරිසාමි මරණම්ම මේකටි උපත්ති ආයෙ නම් මරණං ආගතං කදා මරණත්තා ඕකාසං මඩකොවි ඊෂති ඊළඟ අනිවත්තන්තං කත්තං ගමනසුතං ජීවිතං උදයාත්තන් සුරියෝ වේ යාති කොහොම සොයල් බැලුවා කටවරු කායිකේ හොඳ හොඳයි ඈ දැන් බලන්න ජීවිතං උදයාත්තන් සුරියෝ වේ දාවති ඒක උදාහරණයක් අර සූර්යයාගේ මේ සූර්යයා ගත්තා ජීවිතයේ මේ හැම මොකක් වගේද අපි උදේ අපි උපන්නා එයාට දවල්ට මන්දහන යනවා නේද එතකොට ඉර බැහැර යනවා දැන් ඒ වගේ මාතෘකාවෙන් සූර්යයාත් එහෙමයි දැන් සූර්යයා ඉර පායනවා දවල්ට ඒක මුතුන් එනවා මන්දහන යනවා අත්තන් අත වෙලා බැහැර යනවා මේ නිදර්ශනේ මෙහෙම බැලුවාම 100% ඇත්ත ඔබලට නමුත් මම ඒක පිළියන්නේ නැහැ මෙන්න මේ හේතුව නිසා දැන් බලන්න සූර්යයා සූර්ය විතරක් නෙවෙයි ඒක ආසේ පාලන පාලන දින දින පොඩේ ඒක ඉන්නලා කටම දාශයක් අතර විදුවක් කියන මුස්කේ ඉන්න නැත්නම් වල වලන් දිහා ආවට ඒ ගිනි ගිනි පොඩේ අපි තව මේ මේකත් අපි මේක මේක එක ඈතින් කියන එක තමයි තියෙන ලෝක තියෙනවා හත අට ප්‍රවිචාන් කුජු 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 කුරු සූත්‍ර වල රාහු කියන ඔය ග්‍රහ ලෝක තියෙනවා තමයි ග්‍රහ මණ්ඩල තියෙනවා මෙච්චර නෙමෙයි ඉතින් මේක අපි මේ ලෝකයේ අරගෙන අපේ අපේ මේ ගුණා ලෝකේ මේක අර යම්සි සූර්යයත් එක්ක යම් ක්‍රමයකට නැත්නම් මොකක්ද ඉතින් මේක වහනවා මේක අපේ ඇක්සලෙම නේ ඕන අපේ විදිහටම කරකැවෙනවා ගම ගම එතකොට මේ කරකැවෙනකොට දැන් සූර්යාගේ ආලෝකය යම් පැත්තකට වැටුණාද ඒක තේන්නේ ඒක කරකැවෙනකොට දැන් තහල වෙනවා එතකොට එළිය මම දහන්නේ එතකොට දැන් මේ මොකද මේ උනේ මොකද තේන්නේ මේක සූර්ය නිරන්තරයෙන්ම ආලෝකය හැම පැත්තකටම දෙනවා මේක සූර්යයාගේ වරදක්ද අපිට අපිට නෑ ඉන්නේ සූර්යයාට වරදින්ද කියලා ඈ මේ රැඩවල ඉන්නේ සූර්යයාට වරදින්ද කියලා මොන තරම් වරදින් නාරනද කතාද අපි මේ කතා කියන්නේ මේ අහගෙන සූර්යයාට බලනවා ඒක ඇත්තද බින්නදි මම මේ අතට දැරලා ගියාම ඉතින් මම මම ඉතින් කිව්වා ඒක දෙන්නේ නැහැ මේක මේ උගම පැහැදිලිව දෙන්න ඕනේ මේ මේ ලෝකයක් කියන්නේ මේ මේ ඩිංගා තෝරගන්න එක නෙමෙයි මහා ගැඹුරු තේරීමක් මෙයා තෝරලා දෙන්න ඕනේ දැන් දැන් සූර්යයා මේ ඉබයමගේ ඉන්නව දැන් මම තරම්කට දුන්නේ අපේ ලෝකෙත් කරගන්නවා එකක් කරගන්නවා දැන් මේක මරන මම දැන් මන් තහනවා සූර්ය බැහැ වෙනවා හරි ඒක දැන් මේකද කරගන්න ඕන කරගන්න ඕන ඇයි කරන් දා තියෙන්නේ ඉන්න තමයි ඒ මේ කාරණේ ලේසියෙන් තේරුම් ගන්න බැහැ ඔයතුන් තේරුම් ගන්න ඕනේ අර උදාහරණ ගත්තත් ඉතින් අපි දන්නේ සබාර ගන්න විදිහ උදාහරණ නෑ අරගන්නේ ඉතින් ඒ උදාහරණ ගන්න හරිද සූර්ය අත්තන් ගත උනායි කියලා කියන්නේ ඒලිය නෑ නැති නැති උනාද කියලා. හරි. ඉරේ ආලෝකය හැම පැත්තෙම තියෙනවා. ආලෝකය අරන් නෑ. මේක තියෙන්නේ මොකද අපිට අපේ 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 කියන ගණකමට. අපේ කියන ගණකයට වැරුණා. අන්න ඒක ඇත්ත. අපේ පොළවේ කියන ගණකය අපේ මෙහෙම පොළවේ නේ. පොළවේ කියන ගණකයට තමයි තියෙනවා. ඒ පැත්තට වැරුවා අපේ තියෙනවා. තේරෙනවද? එමකෝ දැන් ඔබ තේරුම් ගන්න පුළුවන් අර ලෝකේ බාරේ මක්කේ වශයෙන් බලලා බලන්න ඔබට තේරුම් ගන්න පුළුවන් නේ ඒ ආලෝක විදිහ හැටි. දැන් මම මේ මෙහෙම කියන්නේ මොකටද මේ බුද්ධිය දෙනවා නේද? ඒකට මේක මේ සාමාන්‍ය බුද්ධිය කියලා නෙමෙයි මම මේ කතා කරන්නේ. මේ සෑම ධර්මයක්ම ඔබට පැහැදිලිව පේන්න ඕන. ඒකට මේ කියන විද්‍යාව සෑම දෙයක් ගන්නම ඔබට දැනුමක් ඇති වෙනවා. අනුගමනය කරගන්නේ නේ. ඔබට පිටනවා. ඒ පිටන්නේ මේ මාර්ගයේ යොමු කරලා. මේක තේරෙන්න ඒක පරම සත්‍යය. එතකොට දැන් බුදුහාමුදුරුගේ පාර ඔය තවම දන්නේ නැහැ. මෙච්චර කල් ඇවිල්ලා දැන් අරුන් දැන් විදහාස් කරන පරණ උනට ඔය දන්නේ නැහැ බුදුහාමුදුරු පෙන්නුම් කරලා. අපි ඉන්නේ මේ ලෝකේ
උපත විමුක්ති පිළිගන්න. එහෙනම් අපි පිළිගන්න තියෙන්නේ මොකද්ද? මරණය. ප්‍රත්‍යම් කියලා මරණය. උපත්යේ මරණය පිළිගන්නයි කියන්නේ බුද්ධාගම කියන්නේ. බුදුහාමුදුරන්ගේ ධර්මයේ බුදුහාමුදුරු පෙන්නනවා අපේ ළඟ ධර්ම තුනක් තියෙනවා. ඉතින් බුද්ධාගම කටට තෝරන්න මාර්ගය. බුද්ධාගම ඒවන් පරිවර්තන ගාථාකාරන් යථාභූත ඥානදසන සුරිසුද්ධන් අවස් බුදු කෙනෙක් දැකේ ඔච්චරයි. ඒතර බුදුහාම වන්දරගෙන නැදන්නේ. ඇඟවල කරන්නේ නැහැ. ඒ කොච්චර මනමට කියවත් කොච්චර දැක්ක කියන්නේ. පරිවර්තය. ඒ පරිවර්තය කියන්නේ එකක් ගත්තාම කලින්ද. ඒක කම් වට්ට. ඒතර අවදී ත්‍රේත වට්ට. අරින්න පාපවත් මෙන්න මේ චක්‍ර තුනේ දැන් මෛත්‍රී බුදු සාධනය ඉන්නේ කොට එන්නේ කොහොමද? තදින් ඉන්න අපිට ඇහැ. අඩින් ඉන්න අවදි. ඒ මෛත්‍රී බුදු සාධනය. ඔය විදිහටයි. අර ධර්මමය මේ ත්‍රිපරිවට්ටය දේශනා කරු තමයි බුදුහාමන්ත ධර්ම කියන්නේ. ඒ ත්‍රිපරිවට්ටය කියන්නේ භව චක්‍රය. එකම පුරාණ මේක හැංගුවද? ඇයි ඇටෝ ඔක බැලුවොත් ඔයකට වෙන්නේ නැද්ද? ඔයකට ඔන්න බැලුවේ නෑ නේද? ඔයෙට බැලුවේ ඔයෙට නැගපු බස් එක වැරදි. ඔයෙට නැගේ කල්රිය කරන බස් එක. සී මුරාණවේ කල්රිය කරනවා කියන්නේ. බ්‍රහ්මදත්ත බස් එකේ නැන්නේ. ඒ බ්‍රහ්මදත්ත නැගලා නැගලා බුදුදත්ත ඉල්ලන්න එපා. බුදුදත්ත ලබා ගන්න ඕන නම් නිවන් දකින්න අවශ්‍ය මේ මේකට එන්න ආර්ය සත්‍යෙට එන්න. ආර්ය සත්‍යන දර්ශන. ආර්ය සත්‍ය උඩ තකින් පුළුවන්. හැබැයි ඒ ධර්ම දිනන. එහෙමනම් අපිට කියන ලෝක තුනක්. ඉන්ද්‍රිය අවදී එකයි, අඩනින් දෙකයි, තදනින් දෙකයි. ලෝක තුනක්. පින්නත් මේකට දැන් බලන්න. අපි කොච්චර අසරණ කරන්නේ මේ ලෝකේ මේ 21 වෙනි සතවර්ෂයේ කොච්චර දිරුමත් කියලාද මේ ලෝකේ ඒ කොච්චර දිරුමත් බලන්න මේ බුදුහාමරන් දැන් මට කියන්න නෑ අද කිසි කෙනෙකුට නොවේ ජීවිතේ නෑ කියන එක දන්නේ නෑ අවුත් නැහැ නේද නමුත් මොනවද නොවේ ජීවිතේ ඒ කාරණා නම් ඕකේ නෝ දැන් ටිකක් ඕක වෙනවා කාරණා වල විතර වෙනවා නෙවෙයිද පුළුවන් ඒ නෙවෙයි කොහමද ඒක දැන් අත් වශයෙන්ම පෞද්ගල කාලය වෙනු මරන්නද වැටු සීගෙන උත්තර ගන්නද දැන් කොහොමද මම ඔප්පු කරන්නේ මට පුළුවන් ඔප්පු කරන්න දැන් බලන්න දැන් මේ ලෝක තුනක් දැන් අපි ඉන්නේ කඩින් ඉන්නේ අවදිල මේ අවදි කරුවෝ මේ ලෝකේ අපිට බුදුහාමුදුරුවෝ ඉන්නේ නැහැ කියලා. ඒකත් ඒ ගාතාවක් කියන්නේ. ඒ ගාතාව තමයි මේ ධම්මානන්දයන් වහන්සේ කියනවා. අපිට ඕඩියක් දෙනවා.
කතාවක් තියෙනවා. ආරම්භක යුද්ධයක් වගේ තමයි. ආරම්භක කියන්නේ පටන් ගන්න එක. මේ බලන්න. බුදුහාමුදුරුවෝ කෝ අපේ බණහනේ වුණා. ආරම්භක පටන් ගන්න එක. කොහෙන්ද පටන් ගන්න? එම් පටන් ගන්න දැන බුදුහාමුදුරුවෝ. ආරම්භක අපි හැම කෙනෙක්ම පටන් ගන්නෙ දැනගත්තත් නොදැනගත්තත් තමයි කලින් ඉන්නේ. අන්නේ ගන්න. ආරම්භයෙන් පටන් ගන්න විදිහ. දැන් පටන් ගන්නතර පස්සේ අපි කොහෙද ඩාවේ? මේ ඉන්ද්‍රිය අවුජයට ආව. එළන්නේ කිව්වේ නිකමත. නිකමත කියන්නේ ඉන්නේ පාඩුව. අයින් වෙන්නේ. එහෙම දැන් අතු වැඩක් කිව්වම එන්නේ නැහැ වැඩක් පටන් ගන්න ටිකට කරගෙන යනවා. මෙතන කියන්නේ මොකද? අයින් වෙන්නේ. ආරම්භක නිකමත. නිකමත කියන්නේ අයින් වෙන්නේ. ඒ අයින් වෙන්නේ අයින් වෙන්නේ කිව්වේ ඔයාලා බලන්න ඇහුණාද වට බුදුහාමුදුරේ කියුවේ ඔබට ඇහුණාද වට මෙන්න මේ කාරණ නිසා අපි තදින්ින්ෙන් අවුල් වෙනකොට තදින්ින්ද අපි මොකුත් දන්නේ නැහැ මොකුත් දන්නේ නැතුව තමයි අපි අවුල් වෙන්නේ දැනුමක් ඔබට දුන්නා නම් ඒ දැනුම අනුන්ගේ අතට ගන්න අනුන්ගේ දැනුමෙන් ඔබ වෙනා ඔබට කියන්නේ මුලා හැමෝටම මුලා වගේ ඔයකට නැහැ කියන්නේ අනේ මුලාව නිසා එතකොට පළවෙනිම මේ මනසේ ඇති වෙනවා හරි මහා ගණාංගකාරයක් දැන් තදින්නේ විතරක් නෙමෙයි අවධනත් එක තියෙනවා ගණාංගකාරයක් ඒක නැති වුණේ නැහැ වලපොත් අනිතික තරහ තියෙනවා ඉන්ද්‍රියවලියුට තරහ ව්‍යාපාද අනිත් ඉන්ද්‍රියල බලලා ගණන් යමක් තියෙනවා නම් ඇහෙන් කනෙන් නාමයෙන් දිවෙන් දකින් ගණන් කරන මිත්‍යාවි මොකද අලෙන්නේ කියන අපිට අවිද්‍යාව අවිද්‍යාව කියන්නේ විසම ලෝභය ඔබේ මනස හැඩ ගන්නවා ඉන්ද්‍රියව දෙනවා ඔබ දන්නේ නැහැ ඒක අනිත්ක තරහ තරහය අනිත්පත්ත හොඳේ කියනක් තියෙනවා අවිද්‍යාව කියන ව්‍යාපාද විද්‍යාවත් කියන්නේ ඉන්ද්‍රියලා දකින්න දෙවල ඇත්ත නෙමෙයි දකින්න එකක්වත් ඇත්ත දකින්නේ නැහැ ඒකට අවදිවල ඔබ කරන්නේ ඒක නිසා ඔබනේ ඉන්න එපා මේ අවදිවල ඉන්න එපා කියලා බුදුහාමුදුරු කියන්නේ ආරම්භක නිකමතර ඔතන දින කිව්වේ යොඤ්ජත බුද්ධ සාධනේ බුදුරජාණන් වහන්සේ බුදුරජාණන් කියන්නේ අඩින්ද ඒක දන්නේ නැහැ අහන්නේ නැහැ ආරම්භක නිකම්ද යොඤ්ජත බුද්ධ සාධනේ කියලා කියන්නේ අඩින්ද කියන ධර්ම බලන්න කිව්වා ඇයි එහෙම බලන්නේ දැන් ඒක මම ඔබට පොඩ්ඩක් පෙන්නන්න හැබැයි අඩින්ද බලනකොට මේ වචන අහලා කතා කරන්න ගන්න නෙමෙයි වචන එකක් ගන්න ඒක පැහැදිලි පෙනීමක් උඩට එන්නේ. ඒ පෙනීම දෙන්න තමයි මම මේ මුදු හරගන්නේ. දැන් ඔබ මේ ලෝක කොහොමද? සිද්ධ වෙන්නේ බලන්න. මේ ලෝකේ දැන් ඔබ දැන් මේ කතා කරපු දේවල්. ඒව දැන් නැහැ. තවයි ඉස්සරහට ආව තා කතා කරනවා දැන් කතා කරනවා දැන් නැහැ. ඒක නිතරම අනාගතේ වර්තමානයේ වර්තමානයේ කාලත්‍රයෙන් ඒක අපි මේ විශාල ගමන කියලා ඉන්නේ. තදින්ද අරින්ද අවදී ගමන මේ ගමන යනවා වේගෙන් යනවා වේගෙන් යනවා තදින්ද කියන ගමනේ අපර තදින්ද යනවා අරින්ද යනවා අවදී වෙනවා මේ මේ ගමන තමයි අපි යන්නේ ඔබ දැන් ඔබ ඔබර මේ අවදී උනා එකට ඔබ අවදී වෙලා නැහැ අවදී උනා නම් මම මේ කියන කතාව ඔබට දෙන්න ඕන ඒකයි මම මේ තව මම ජන අන්ධකාරය ඉන්නේ ඒ අන්ධකාරය නැති වෙන ළමයි මම මේ ළමයි වෙනවා කරන්නේ අවිද්‍යාව නැහැ නේද? පළවෙනිම කියන්නේ විසම ලෝභය. ඒක එකිනෙකට දෙන්නේ නැහැ. කල්තර වන්න තමයි හැමෝටම තියෙනවා. මනසේ ඇතුලේ විසම ලෝභය. මොකද මේ ලෝභය කියන්නේ පළවෙනි එක තමයි පළවෙනි තමයි මේ ජීවිතය කියන කැමැත්ත. මේ ජීවිතය කියනවා කියන්නේ කැමැති වෙන. අවිද්‍යාව. ඒ අවිද්‍යාව නිසා ඒක ඇති වෙන්නේ. නමුත් ඔබ කතා කරන්නේ ඔබට එහෙම ජීවිතයක් නැහැ. ඒක මේව ගම්මට කියන උත්තරේ. දැන් දුක්ඛ සත්‍ය වෙන්න බුදුහාමුදුරුවෝ දුක්ඛ සත්‍ය වෙනවා මේ දුක කියලා අපි නැණ ගියම විස්තර කර දුක්ඛ සත්‍ය කියන්නේ අර අල්ප අටක් පාරේ මුල ලබාගත් බුද්ධත්වයේ ලබා ගන්නකොට උන්වහන්සේ දුක්ඛ සත්‍ය මේ විදිහට පෙන්නනවා තුන්වෙනි ඥානක බුදුහාමුදුරුවෝ ජාති දුක්ඛ ජරා දුක්ඛ ව්‍යාධි දුක්ඛ මරණාපි දුක්ඛ සංකිටේන සංකීර්ණ ගැන පොඩි සයින් කරන අන්න දුක්. ඒක වටකට බලන්න ඕනේ මෙතන තියෙන මරණ දුක්. ජාති දුක්ඛ,
ජරාවි දුක්ඛ, ව්‍යාධි දුක්ඛ, මරණම් දුක්ඛ. සංකිටේන පංච බලන් කන්දා දුක්ඛ කියලා. එකින් පින්නන්නේ මේ ප්‍රශ්නේ ඉදත් ඇති වුණා, අදත් ඇති වුණා. උත්තරයි. මේ ජාති කියන වචනේ අපි පාලියෙන් ගත්ත වචනේ ජාති කියන වචන තෝර ගන්නකොට තෝරගත්තු අර්ථය වෙනස්. ජාතිය කියන එක අපි එක පාඩම ගත්තේ උත්පත්ති කියන. එහෙනම් උත්පත්ති දුක්ඛ කියලා මොකද කියන්නේ? නමුත් බුදුහාමුදුරුවෝ කතාවක් කිව්වේ නෑ. බුදුහාමුදුරුවෝ කට කිව්වේ ධම්මචක්කපවත්තන සූත්‍රයේ ජාති දුක්ඛ කියලා. ජාති දුක්ඛ කියන එක ওই ප්‍රශ්නේ ආව නිසා එදා දෙයි පඬිතුරු තාහකේ විද්‍යාව කියන්නේ කියා. උටර ප්‍රශ්නයක් ආවා. මොකද මේ බුදුහාමුදුරුවනේ ජාති දුකේ කියන්නේ උත්පත්ති දුකේ කියන එක. එතකොට ඒ ඉතින් ජාති කියන බුදුහාමුදුරුවෝ වෙන්නේ මොකද කියන එක දැන් ඔබට පේනවා. මෙතන මේක සත්‍ය විභංග සූත්‍රයේ කියනවා. ඒ සත්‍ය විභංග සූත්‍රයේ දේශනා කරන සත්‍ය මේක බෙදලා පෙන්නනවා. මොකද මේ දුකේ කියලා මේ ජාති දුකේ කියලා බුදුහාමුදුරුවෝ කියන්නේ නැහැ. කෙනෙකුගේ උත්පත්තියක් නේ බුදුහාම බාගත් උත්පත්තියක් දැක්කේ නැහැ. සම්මාන බුදුහාම කියන්නේ උත්පත්ති දැක්කේ නෙමෙයි. පැහැදිලි. මොකද නම් කිව්වේ? එතකොට ඒ වෙනවා මේ විදිහට. ආවසෝ. කතමං ආවසෝ ජාති. ආවසෝ කියන්නේ ඇරෙන්නේ මේ ජාතිය කියන්නේ කුමක්ද? එදා ඒ ප්‍රශ්නේ මතුමාන්න එහෙම හැදුවේ. මොකද ප්‍රශ්නේ? ජාතිය කියලා උත්පත්තියට පිළිගත් නිසා. එහෙම දෙයක් නැහැ. ආවසෝ ඇරෙන්නේ ජාතිය කියන්නේ කුමක්ද? ඒක පෙන්වන උදාහරණ. කණ්ඩායම් පාඩු භාව. ස්කන්ධයන්ගේ භාර වේ. මොකද මොකද ස්කන්ධයන්ගේ පාළුව ස්කන්ධ ගත්තාම ඇහැෙන රූප ස්කන්ධේ වේදනා ස්කන්ධේ සංඥා ස්කන්ධේ සංස්කාර ස්කන්ධේ විඥාන ස්කන්ධේ මේ ස්කන්ධයන්ගේ පහේ පාළුව කණ්ණානම් පාළු පාළු ආයතනානම් පරිලාව මේ පාළුවන ඉතන කියනවා ඇත කණ්ණාන්ගේ දුනා ඉන්නේ ආයතන කියන්නේ කණ්ණානම් පාළු පාළු ආයතනානම් පරිලාව අයං උච්චති ජාති ජාති කියන්නේ මේ ස්කන්ධයක භාරය පුද්ගලයක භාරය වීමක් නෙවෙයි. ඒක පුද්ගලයයි කියලා අපි වැරදි නිගමනයක් ගත්තේ අපි. වැරදි. දැන් පුද්ගලයක උපන්නේ පුද්ගලයක උපන්නේ කියලා ගන්න බෑනේ. අපිට මේවා අයිති නෑ නක්කා. ස්කන්ධ අපිට අයිතිද? රූපස්කන්ධේ පස්කොඩක් අපිට අයිතිද? අපේ උඩක් නෑ. අර කුඹුරලන් ඊයේ පෙරේත රණ්ඩුනේ. අර ගහගෙන ගියේ. නේ? ඒක අරුතයි නෑ. ඕවනේ රණ්ඩු වෙන්න ඕන නෑනේ. උපස්කන්ධේ වේදනාස්කන්ධේ සංඥාස්කන්ධේ සංස්කාරස්කන්ධේ එතකොට මේ ගුණවල පහම ගමන කරනවා මේ ආයතන නැහැ මේ මේ බැටරි වල ඇස කන නාසය දිව ගන්නෙ මේ බැටරි වලින් තමයි අපිට කරන්නේ ඉතින් මෙහෙම වෙලා බලන්න ඕනේ නැහැ කයෙන් ස්කන්ධයන් බලන ආයතන පිටලා ගැ මේ දෙක තමයි ධාතු කියලා කියන්නේ එතකොට සහිත උපත්ය ගැන කතා කරන්නේ නැහැ ඒ සතකේක උප්පත්තිය කියලා අපි කාලෙකින් හදාගත්තා. කල්යනකොට මේක සතා තමයි ඉපදුලේ. සතා තමයි මැරෙන්නේ කියලා. හරි දන්නවා. ඒක බුදුහාමරණේ වරදක් නෙමෙයි. අපේම තියෙන මෝඩකම. අපේම තියෙන අවිද්‍යාව. දැන් උතර පහළියුත් මේ. කණ්ඩායම් පාඩු බව ආරණ පරිලාව වයන් උච්චටි යන. ඉතින් ඉතන ඒකමත් අරගෙන. තමයි මේකේ කියනවා මේ යම් යම් කාල සීමාවලදී මේ ධර්මයේ පෙරළුත් දැන්. ඔයට මේක දෙන්නේ සංගීතයේ පංච පදානුකන්දා දුක්ඛ කියලා තවත් කරගන්න තියෙනවා මේ විදිහට යාති දුක්ඛ යාති දුක්ඛ යාති දුක්ඛ මරණ දුක්ඛ සංගීතයේ පංච පදානුකන්දා දුක්ඛ කියන තව එකක් එකතු කරලා තියෙනවා. තව කර්ම තුනක්. බලන්න. ප්‍රියෙහි විපයෝග දුක්ඛ. ප්‍රියයෙන් මෙන්නි. දුක. අප්‍රියන් හා ඉපීම. ඒක තමයි දුක. ඒක අනිත් පැත්ත. ප්‍රියයෙන් මෙන්නි මේ කියන්නේ අප්‍රියන් හා ඉපීම. කියන්නේ දෙපැත්තේ වෙන්නේ අප්‍රියන් හා ඉපුණත් එකයි ප්‍රියයෙන් වෙකුණත් එකයි. ඒ විපයෝග දුක්ඛ. තවත් එකක් තියෙනවා තවත් දුක යම් පිච්ඡන් නලබි තම් දුක්ඛන් තමන් කැමති තමන් රිසිදයක් කියනවා නම් ඒක ලැබෙන්නේ නැත්නම් ඒකත් දුක. අන්න දුක් තමයි. මේකත් එක දෙයක් වෙන්නේ.
අටක් දාලා කෙටියෙන් කියනවා සංකීර්ණ මයිට් කරන්න කතා කරගන්න. මේ මකන්න බැරි වුණා මේ ගොඩට. උට ඇතුළට දැම්මට අටක් කියලා හරිද? කොටින් පහේ කියලා කියනවා. මම තේරුම් ගන්නෑ උට. එනි ඒකේ වරදම කතාවක්. අපිට වෙනත් එතකොට අර වේදාන්තර ධර්මයේ පුද්ගල ප්‍රඥාන්තයත් මේකට දාලා කවලම් කරා. ඉතින් ධර්මයන් දැන් බලන්න මේක අහන්න මේක කතා කරන්න බුද්ධිමත් අය එක්කම කතා කරන්න මේක අපදා අපදයක් නෙමෙයි කාරණා සපහල කරන්නේ වැරදක් වෙලා කියන මේ ධර්මයට වරදක් වෙලා කියනවා එහෙනම් අපිට අපේ සම්මා සම්බුද්ධාගමේ බුදු ගුණ නිවන් දකින්නේ බැරි වෙලා තියෙනවා උපත්ති ජයගතිය අපිට ජයගන්න පුළුවන් ඒක ජයගන්න පුළුවන් කියන ධර්මනේ මේ බැරි වෙන ධර්මයේ සාක්කාතයි ධර්මයේ සාන්දිට්ඨිය ධර්මයේ අකාරිකයි කියලා අපි හැම කිස්සෙම නමස්කාර කරනවා නම් ඇයි ප්‍රතිඵල නැත්තේ ඒකයි මම කියන්නේ අන්න ඒක දැන් අපිට බාරයි මට විතරනේ මම මේ කැලේවල දැන් මම හැමදාම කරනවා කියපනවා 1970 කින් ඉඳලා ගෑනවා මම මේ දර්ශනේ දැකලා තියෙනවා 70 කින් ඉඳලා මම මේ කියන මිනිස්සු අනේ මුකුත් ගන්න නෙමෙයි මේ කියන්නේ මේක ඔබලත් මේ සත්‍ය දකින්න බුදුන් දකින්න බුදුන් දකින්න කාරේ බලන දෙයක් මේහා සමාන ධර්ම කොහෙවත් ලෝකේ නැහැ සම්මා සම්බුද්ධ බුද්ධ ගුණයත් එහෙමයි ධර්ම ගුණයත් එහෙමයි සතරත්‍යයත් එහෙමයි ඒ ධර්මතාව තෝරන්නේ කියන්නේ තුන්රුවන් අපිට ඉන්නවා බුද්ධ ධම්ම සංගතියට කරන්නේ ඉතින් මේක නිවැරදිව අපි දැනගන්න. මේක නිවැරදිව අපි එතන හරණ කියලා අපි ඒ පැත්තේ යමු. ඒක මම කියන්නේ වෙන කතාවක් වෙනවා නෙමෙයි. අපි ධර්ම විරුද්ධව සංග්‍රහණ විරුද්ධව එහෙම කතා කරන්නේ නැහැ. සංග්‍රහණ විරුද්ධ නැහැ. හැබැයි මුල්ගෙන හාමුදුරුවෝ එකම විරුද්ධයි. අපිට කියන්නේ ඒක. ඒක නම්ම ඉරදී නැහැ. එම්ම මට ඕන කෙනෙක් ඉදිරියට ගෑවොත් මම කතා කරලා පෙන්නන්න. කතා කරන්න බැරි වෙන්න. වචන දෙකක් කතා කරනකොට කතා කරන්න බැරි වෙනවා. ඒ බලන්න ඒක නේද කියන්න බලන්න. ඒ වේණ ගැන කවුරු කොරන්නේ? මට ඒ ශක්තිය තියෙනවා. එන්න. කරවහගන්නවා. ඇයි එහෙම වෙන්නේ? එදත් එහෙමයි. අනුත්තරන් ධම්මයක්ම්. ශ්‍රීමගේ බුදුහාමුදුරුවන් ධර්මයන් දේශනා කරා නම් එහෙම නෙවෙයි කියලා තුල්ලෝගේ කාර්යයක් යන කවුරුද කියන්නේ. ඒක තමයි අනුත්තරන් ධම්ම කියන්නේ. තව කෙනෙකුට එහෙම නෙවෙයි බුදුරණන්වහන්සේ මෙහෙම කියලා කියන්න බෑ කාටවත්. ඒක හේම පිළිගන්න. ඒ ශක්තිය අද ධර්මයේ තියෙනවා. එහෙනම් අනුත්තරන් ධර්මයක්. අනුත්තරයෙන් අර්ථයක් ගන්න එක. එහෙම නෙවෙයි කියලා තමයි කියන්නේ උත්තර දෙන්නේ නැහැ. ඒක වෙනවට පස්සේ. එන්නේ මට තවත් පිළිගන්න. සාංසාරු දෙක පිළිගන්න. ඒ පරම සත්‍ය. ඒක වාද විවාද කරන්න දෙයක් නැහැ. ඒකට බුදුදහම දැක්කම කාටද වෙන්නේ? මෙතන සැකෙන්න කියලා එකක් නෙමෙයි. විශ්වාස කරන එකක් නෙමෙයි. මේ මම කියුවට පිළිගන්නේ තමොත් බලන්න මේක. එන්න බලන්න කොහොමද එන්න පිළිගන්න කිව්වේ නැහැ. මොකද කියන්නේ? ඒක උඹට කිසි කෙනෙක් වැරදි කරලා නෙමෙයි. ධර්මයට කලබල වෙන්න එපා. මේ ජීවිතේදී මුන්නත් පුළුවන්. මේ මිනිස්සු එක්ක කියලා. දැන් ඒකට කවුරු බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ? දැන් බුදුහාමුදුරු කරන අපේ ශාස්ත්‍රවලට කරන නෙමෙයි ධර්මයක් තියෙනවා. සම්මා සම්බුදුන් වහන්සේ කියන්නේ මෞර්යයන් පාරේට කියන්නේ නෙමෙයි. ඒකට අපිට සිදුවෙච්ච කමාරේ ලොකු උදව්වක් කරනවා. તો સિદ્ધાય કુમાર લતા મે એ તો મે કરતી ઉકમ આપી ગાર દીનો આપ પોતે ગણે ગણ દીનો તો સિદ્ધાય કુમાર ઉપાણે કેને કાટે કાટે ગમ કટ્ટે ને ઉકમ એટલે મે ઉકમ મે ફ્રેગ દી મોકડ બુદ્ધત્તે એટુ મા એક લબા ગત્તા એક લબા ગત્તા તમે ઉનાંતે આ કુટી સુત્ર દે ગાતે એમાં તો એરે તો એ કુટી સુત્ર તમે એ કેને એક કદ મા મોગને આપ કેને ને ඒක ඔයකට තේරෙන්නේ මේක මේ දේශනාවේ ගැඹුර තේරෙනවා ඔබට ටිකලසක් ගැඹුර තේරෙනවා මේ ඉන්ද්‍රියවල තේරෙන්නේ නැහැ ඉන්ද්‍රිය ඉක්මවන්නේ ඉන්ද්‍රිය ගහා ගන්න මේක තියෙන්නේ මේ ඇහැ කන ආදී වලින් පෙන්න මුලින් මේක තේරෙන්න බෑ ඒක එහාට යනවා මේක ඒක දැන් ඒකට මම වෙන විතර මම ඔයකට වෙන්නන දැන් ඔයක බලන්න දැන් මම ඇහැ ඉස්සෙල්ල මාරු කඩයි ගත්තා අපිට ගියා දැන් ඔයයන්ට දැන් අවදිලි අවදිලා ඉන්නේ දැන් සාමාන්‍ය වැඩ මේ කියන්නේ දැන් ඔබ හිතන්න අර නිදර යනවා කියලා
අරහින්න කියන්නේ හීන පෙරළු වෙන. ඒ හීන පෙරළුගේ ඔබ කවදා ඉරදීනුනේ? නෑ ඔබ දැකම හීනයි මට කියන්න ඕනේ නෑ. ඔබ දැකම හීනමද? මම අහන ප්‍රශ්නේ තමයි ඔලකන්නේ. දැන් ඔබ කියන්නේ හීන දකිනවා. එවිටම ඔබට හීන පේනවා කියලා. නමුත් ওই වචන දෙක මේ අපි මේ වර්තමානයේ කතා කරනකොට වැරදි. ඔය ඒක කියන්නේ මේ ලෝකෙ තමයි ඉන්ද්‍රයන් දකිනකොට අපි දකිනවා පේනවා කියලා. නමුත් අද මේ ඉන්නේ ඇහැ වැහිලා තියෙන්නේ. ඒක ඇහෙන් නැහැ නේද? දකිනවා. නෙමෙයි හිතට වචනින් කියන්න පුළුවන් දිට්ඨින්ට අනුපතම් කියලා. දිට්ඨින්ට අනුපතම් ස්කේල් නාමවල ඉන්ද්‍රයන් නාම නැහැ. ඒම වචන පාවිච්චි කරනකොට පාරේ. දිට්ඨින් කරපුවා කියන්නේ ඇහෙන් බලන එකක් නෙමෙයි. ඒක ඇහෙන් හීන බලන්නේ ඇහෙන් නෙමෙයි. පේන්නේ ඇහෙන් නෙමෙයි. අපි ඇහෙන් බලන්නේ දැන් මේ වර්තමානයේ කරන්නේ. දැන් දැන් අපි දැක්කොත් ඇහෙන් දැකින් කණින් අහන. ඒව හරි. නමුත් අපි හීන පේන ලෝකෙට ගියාම එතන අපි වචනේ පාවිච්චි කරාට හීන කියන එක ඇහෙන් කණින් දැකින එක නෙමෙයි. නමුත් අපිට හීන පෙනීමේ කියලා අපි පිළිගන්නවා. ඇත්ත. දැන් ඔබ දැකපු හීනයක් අරන් බලන්න. ඔබගේ දැන් ඔබට කාටද මුට්ට කෙනෙක් ඉන්නේ. දැන් නැහැ කියලා. සමහරට ඔබ හීනෙන් දකින්නේ නැද්ද? දැන් ඔබගෙන් ඔබට කාශරේක නැති වෙන කටු ඔබට දකින්නේ. දැකේ? දැකේ නැද්ද? දැක්කා. එතකොට දැකිනකොට නෑ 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 කියන එක කිව්වද? ඔක මම පිළිගන්නේ නැහැ කිව්වද? නෑ. එතකොට මේ ස්වභාවයෙන්ම ඔබ සතුටට කතා කරා. ඒකට ආශ්‍රය කරා. හැබැයි ජීවිතු මට දැන් නැහැ. නමුත් ඒ වගේම කතා කරා. එතකොට මේ ලෝකේ මම නැහැකොට ඒ ලෝකෙත් දෙන්නාද? නැහැ. ඒ මන්ද නැවද? මම නැහැ. නැහැ. සමහරවිට අපි අමරණාලුන අපි ලකින්න පුළුවන්. දැක්කම බලන්න ෆොටෝ එකේ. අමරණාලුන මැරිච්ච අමරණාලුන අපි අපිට කතා කරනවා. හැබැයි එනවා. ඔය දැන් මුතුකන් ගේනවා. එකට වාඩිලා නානම්. දැක්කද? අන්නේ ලෝක ගැන මම කතා කරන්නේ. ඒක පොඩ්ඩක් දැකන්නේ ඇයි නෙවෙයි නම් අපිට පිළිමක් තියෙනවා. ඒ පිළිම ගත්තාම මෙන්න මේ කාරණේ ඔයතු නිදැක්ක විද්‍යාත්මක පාඩුවේ මම කියන්නේ. ඔය හීන පේනින් වචනයක් අහකර හීන පේනවා කියන්නේ නෙවෙයි. ඒකට විද්‍යාත්මක පාඩම තමයි එහෙ නෑ අතිත්‍ය. ඔය ලෝකෙද අදින්දි. ඒක නෑ වර්තමානෙද. ඒක නෑ අනාගතෙද. කාල ක්‍රේම එකතන පිළිගන්නේ. අන්න ලස්සන බලන්න. ශේධ නැවතු දෙනවා මම කියනවා. එහෙ නැහැ. දැන් මෙහි අතීත වර්තමාන ගමන් කරන්නේ නැහැ. දැන් අතීතේ දැන් මෙහි අතීතේ අහින් මේ වර්තමානයි. හරි? දැන් වර්තමානේ වර්තමානයි. අනාගතේක වර්තමානයි. ඒක පිළිමක් විතරයි. අතීත වර්තමාන කාලක්‍රියට යන්නේ නැහැ. අනේ එතනයි විද්‍යාව එක දෙමු කරන්නේ. දැන් මෙහි එහෙම නෙමෙයි. අතීත වර්තමාන ගමන් කරනවා. එතකොට ඔතන ඔයගොල්ලෝ පැහැදිලිව සූත්‍රය මොකද්ද කියලා දැන් කම්පේ. බුදුහාමුදුරුවෝ කියනවා අප්පමත්තා නමී යම්ති. ප්‍රමාදයේ කාලය. දැන් මොන ප්‍රමාදයේ කාලය කියන එක මම ඔබට පිළ දෙදක් අරගෙන විතර දෙන්නම්. ඒ යමු දනක වෙන්නේ. යන්තම් වෙන්නවා, ඉයම් වෙන්නවා. මේ ධර්ම සත්‍යතාව ගන්න. කාලයෙන් තොරව දැන් ඔබට පේනවා. ඔතනද? ඒයි අර අතීතය කාල දකුණු දේවන්නේ නේ අතීත වර්තමාන අනාගත කාලත්‍රේම නැහැ අර මේ හැබැයි ඉන්නේ බලනවා නෙමෙයි එතකොට එතෙන් ඔබට පැහැදිලිවම පේනවා කාලත්‍රයෙන් තොරයි දැන්නේ දැන් බුදුහාමුදුරන් කියපු දන්නේ හරියට බලන්න අපමත්තා දැන් මොකද බුදුහාමුදුරන් කියමු කරන්නේ බුදුහාමුදුරන් කියමු අකාලිකෝ භගවතෝ ධම්ම බුදුහාමුදුරන් දැන් කාලේ තියෙනවද නැහැ ඉතින් මේ ධර්ම දේශනා වැරදිද කාලේ තුරයි අන්න වෙනවා මේ එතකොට දැන් අපිට මේ ජීවත් වෙනවා මේ මරණයක් නැතුව අපිට ජීවත් වෙන්න පුළුවන් තරම් තියෙන මේකේ අපේ ළඟම තියෙනවා අපි ඔක දැක්කේ නැහැ මේක විද්‍යාත්මක ධර්මයක් හැබැයි මේ කියන්නේ විද්‍යාඥයන් නම් පන්නේ බුදුහාම ගන්න කියන්නේ ඒ නිසා අන්නේ දෙන්නේ කිව්වොත් අපි අපිට අර විද්‍යාඥයන් මොනවද කියලාවත් අපි නම් අහන්න ඕන කාමයේ මේකද දැන් යාළු ගප්පදේයන් මොන දෙයක් කියන්නේ උන් දෙන්න ගියා එතන මොකද වෙන්නේ මරණිය නැහැ අතීත වර්තමාන අනාගත කාලත්‍රයේ
එකක් වෙනවා. එතකොට බුදු කෙනෙකුට ඕන කාලයක් ගැන කතා කරන්න බැරිද? අතීත ගැන කතා කරන්න බැරිද? අනාගත ගැන කතා කරන්න බැරිද? දැන් තව වෙන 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 ඉස්සරහට වෙන දියක් උනත් උනාගෙන කියන්න පුළුවන්. ඒ වෙන්න පුළුවන් මොකක් නිසාද? අන්න ලෝකෙට යන ධර්මය දැක්කේ. කාලපරෙන් තොරය මෙතනට ආවා. ඒ අකාලික බාහිරපත් උනා. පත් උනා නම් අපිට පේනවා. ඒක බුදුහාමුදුරන් කරන ධර්මය අපි හැමෝටමයි කියන්නේ. අර පෙර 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 ඉන්නේ කඩපිළිවෙල දකින්න ඕන. පුබ්බයන් පුරේන වෘත්‍යානි කියලානේ ඒ පොතර දාල්ගෙන යනවා. ඉතින් මේ මම පෙන්නන්නේ ඒ මම දැක්ක ආකාරයෙන් මට පෙන්නන්න පුළුවන්. අර පොතර කියනට වැඩිය මම දැක්ක ආකාරයෙන්ම දකිනවා. මේව පෙන්නන්න පුළුවන්. ඒ පරම සත්‍යය නේද? ඒක තමයි අතීත වර්තමාන කාලාන්තරයෙන් තොරයි. ඒකෙන් එතෙන්ට එනෝ නම් ඔබ අමරණීය නැද්ද? බුදුහාමුදුරුවෝ කියන ශ්‍රී ගුරු දේශනා කරන අප මත්ත නෙමෙයි අන්ති. කවුද මැරෙන්නේ? එතන දැන් බලන්න එකම කෙනෙක් ඉන්නවද කියලා. අර දැක්කේ හේවනේ, හේවනේ නැහැ නේද? මේ ඉන්දුරේකට හේවනේ කියන හේවනේ නැද්ද? ඊට පස්සේ මොකක්ද කියන්නේ මැරෙන කෙනෙක් ඉන්නවද? එතන ඒ උප්පත්තිය මොකද්ද? කෙනෙක් නැති උප්පත්තිය. එතන නිවන දැකලා නේ වැටු. උතුම් දැකලා නේ වැටෙන්නේ. කයි හරි අගුරුයි මේ කාර්ය ලස්සයි මේ ජීවිතේ මුදුන් දකින්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ ඉතින් තාම මේ හොල්ලන්න බෑ. අයමතර සිත්පහල දිනන අවදි නම් වෙනවා. හැබැයි ඉතින් වැඩ කරන්න බෑ නේද? ඔක්කොම කරන්නේ සිත්පහල වෙන්නේ නැහැ. හරි. ආන් බා සම්පන්න බලයක් එන්නේ ඒ විතරයි. හැම දෙයක්ම පැහැදිලිවද? ඕන දෙයක් බලන්න. එහෙනම් බුදුහාමුදුරුව කියලා කියන්නේ පුද්ගලෙකුට නෙමෙයි ඉන්නත්. පුද්ගලකට නම් කියන්නේ බුද්ධාම නෑ. මේක බුදුහාමුදුරුවේ කියන්නේ මේ ඇහැෙන් බලලා බුදුහාමුදුරුවා කියන්නේ බෑ. මේ ඉන්ද්‍රිය ඉක්මන ඕන. ඒක නිසා තමයි සීලය ගැන ගන්න ඊළඟට කතා කරන්නේ. බුදු කෙනෙක් පහළ වෙලා තිබ්බ වෙන්නත්. අද තවම මතක් කරලා දෙන්න ඕන වෙන්න. අපි ගෞතම බුදුහාමුදුරුවෝ කොහොමද කිව්වා? ඔයත් මේ කතාව නෑ හම් වෙලා. ඉතින් මේ පොත්තරේ වෙනස් කරපියෝ මම මේ පෙන්නන්නේ. බුදු කෙනෙක් පහළ වෙලා කියනවා ලෝකෙට පහළ වෙලා කිව්වා ඒ ඉතලා ඔය පිළිගන්න පිටියන්නේ පහයි ඔය එක්ක ගන්න හැදින් මේ විදිහට කී කියවත් බොහෝ දෙනා අනු මේ කියවත් හරි මානව ගුණන් හද කෙරේ කුණා ප්‍රේඩ් වාක්‍ය ප්‍රකාශ කරනවා ඒ යට මේ අතර දුක් පිළිබඳ හැටි මේ ලබාගත් දේ කියනවා අනේක ජාති සංසාර ඒකයි යකේ සංසාර අදම් මුලක් නැහැ ඉතින් ඉන්නේ මෙරි මෙරි නිකට මෙනවා අනේක ජාති සංසාර සඳා විසං අනේක වෙනවා ගහකාරකම් ගවේ සන්තෝ මේ ගෘහේ හැදෙන කියන එක නිර්මාණය කරතු සෝසෝවන් ඇවිත්ත සතර මේ ගේ හැදෙන කියන සෝසෝවන් ඇවිත්ත අනේක ජාති සංසාර සඳා විසං අනේක ගහකාරකම් ගවේ සන්තෝ දුක්ඛා ජාති පුනක් පුනක් නැවත නැවත මං සෝසෝ ඇවිත්ත දැන් මේ මාදේ ගහකාරක නිට්ටෝසි මේ ඒ හැදෙන එක නම් දැක්කා පුණගේ යන්න කාසි තවත් උඩ ගිහලා නම් වෙන්නේ නැහැ සම්පාදේ පාසුබා බග්ගා මේ පරාල කණිමඩල කොහොම කඩල සුංකල දැම්මා ගහපෝටන් සංකේත විසංකාර ගතන් කිත්තන් අනසිත සංකාරිත ගතන් තණ්හාරම් මයගද ස්නාවට නම් ඉතු වෙන්නේ නැහැ ලෝකේන මොහොත ඉතු වෙන්නේ නැහැ ඒතොල් ඔතෙන් එතෙන් ඩාරි උදාහරණ මොහොත නැද ඒතොල් නොන්ති පඤ්චන්ති කතාගත තථාගතයන් වහන්සේගේ පාළවීම සීල වෘතුගේ ආදීන නෙමෙයි අටක් කර තීන පදා සම්බුද්ධේ ප්‍රකාශක ඔන්නේ පඬික දැන් දැන් වාදිනු දැන් වතර වල වන්දන වාද වෙලා ආතුරු අයිතිය ක්‍රිකය එතත් මම නෑ වැරුවා මම මුතු පාද වෙලා අන්න මම ගෝ මේ සීල සමාදන්ක නෙමෙයි බුදා ගානවා නෝ බුදා නෛතිකල වදන්නේට උපජනන කතා කරනවා. කතාගෙන ආන්දේ පහළේම සීලු ප්‍රතිකා දෙන්නේ නෙමෙයි. අකුරු වටේ ගත්තම හදන්න. ඔය නෝකගේ කරන්නේ. ඔබයි අපි අහලා නැහැ කිව්වා. ආල නැත්තම් කොහෙද සාකච්ඡාවට එන්නේ?
එනවනම් ඔක්කොම දැනගෙන ඉපයෙන්නේ. දැන් දුස්කීරණ හේවිනයි මම කිව්වේ අපේ තේරුම් ගන්න දැනගෙන තමයි ඉන්න ඕන. අටක් තරහ තේරිමද සම්බුද්ධයෙන් ප්‍රකාරිත. බුදු දහමෙන් අහම් පෙන්නන කොට තියෙනවා ඒවා. නිකම් මේ කටසාවට එමන් කියනවා නෙමෙයි පෙන්නන්නේ. ඒක මොකද? ඔයන්නගේ ඔළුව, ඔයන්නගේ මොළය, ඔයන්නගේ බුද්ධිය මම ඒක විනාශ කරන්නේ නැහැ. බුද්ධිය වඩා වර්ධනය වෙන්න ගන්න නිසා විනාශ කරන්නේ නැහැ. මම දැනගන්න ඕනේ නැහැ. දැන් તો હાલ બરાબર રાખું તો મોકે એટલે એ સ્વભાવે એક હૈ તો સીરમ ક્યાં દેને નહીં બુદ્ધિને ભારેલી છે ક્યાં દેને કઈ કીરો તમે એ ઉપજ્ઞાન તકતા તકરા કે પડા સંબુદ્ધે પ્રકારિત અને ઈરમ તમે અનેક જાત સંસ્કૃતિ ઈરમ અંતિમ પદ એક તિયો અંતિમ પદ એક કદ નહી આવતો ઉન્હા કે બુદ્ધ કે કે મતલબ કે અભિ નૈયા અભિ જ્ઞાતા ભાવે તબ્બં કે ભાવિતં පහතබ්බම් පහිනම්මේ තස්මා දුද්දෝස්ති බ්‍රාහ්මනාදී අභිඤ්ඤයං අභිඤ්ඤාතං ජනයතු සියල්ලම මම දැනගත්තා ටිකක් එන්නේ දැනගටි යුතු සියල්ලම මම දැනගත්තා අභිඤ්ඤයං අභිඤ්ඤාතං භාවේ තබ්බං ච භාවිතං භාවිතා කරු සියල්ලම මම භාවිතා කරා කොච්චර ලස්සන දේ නේද? ඒවා අද වහලද වඩ වෙනන්නේ මේව වහන්න බෑ. මේව කාලෙන් වැහුවට යම් දවසක මට දැන් මතුණා. ඒ මතු වෙන්නේ උඹලගේ වහන. උඹලගේ බුද්ධියවත් නේද? ඒ දැන් උඹට සොයනවා මේක. මම කිව්වා සාදු කියන්නේ වෙලෙකින් කිව්වා සාදු කියන්නේ තමන් බලන්න මේ කල්ප කල්ප කියන්නේ. ඒ තමන් තේරුම් අරගෙන පැහැදිලිව දැන් ආරපස්සේ උඹ දැක්කේ නැහැ. එමකට මේක මේ බුදවිද්‍ය විනාශකාරක නැන්නේ කාලෙන් විතරදාන මොනවද නැන්නේ කාලෙන් මකන්න බෑ ඇයි අතීත වර්තමාන අනාගත කාලන්තරය නැහැ බුද්ධහමන ඉතින් කොහොමද මේ විනාශ කරන්නේ පරණ කරන්නේ කොහොමද බුද්ධහම පරණ වෙනවද නැද්ද කවදා බුද්ධහම පරණ වෙන්නේ සියලු බුදුන් දේශනා කරන උදාහරණ කාලන්තරෙන් තොලි ඒකෝ මේ සූත්‍ර ධර්ම ගත්තාම හරි පැහැදිලි. ඒතර ඒකෝ දුර වෙතර කල් ඔයතු ඔයතු මුතුන් දැකේ කියන්නේ. ඒ කාණයි දැන් නම් මම මේ කතා කරන්නේ. මේක පුද්ගල ප්‍රශ්න කියන්නේ නෙවෙයි කතා කරන්නේ පරම සත්‍ය. ඉතින් මේ ධර්මයේ අද වගේ තවසු ප්‍රශ්න දෙවේ. ඔබලා හැවිල්ලාගෙන බණහාර උතර බණහාර කියලා නැත්නම් බණහාර නෝ. නමුත් මේ විදිහේ කතාවක් ඇහුවද? ඇයි මේ විදිහේ කතාවක් කියන්නේ? දැන් ඔබ ගිහිල්ලා ගහගන්න බැන ගන්න නෙමෙයි. මේක සත්‍ය සත්‍ය දැනගන්න ගිහින් අහන්න. ඒක සත්‍යව විතර බලන්න. අනිත් ඔබට මේ කතාව පේන්න පටන් ගන්නවා. දැන් මම වෙන හරහා හරි පැත්ත දෙන්නේ තමන්ට පේන්න ඕන නම්. දැන් අඩේින්ද රදේින්ද ආවතියි. මෙන්න මේ චක්‍ර තුන මේ ත්‍රිපරිවර්තය දැක්කොත් තමයි මේ චක්‍ර තුනේ නිදාගන්න තමයි සම්මා සම්බුද්ධ කියන්නේ. ඒක දුහාම් කරන් රදේින්ද නැහැ. අඩේින්ද නැහැ ආවතිය නැහැ. ওই තුනේම නිදාස්සය. ඒක සම්මා සම්බුද්ධ. ඒ කායම තරන්න ඕනේ තමයි දකින තුරන්. තමන්ගේ දෙට ආවන. තමන් නෙගටිව් කොහෙද යන්නේ? තම බුරුදු තමන් අවුලනවා. තමන් ආන කඩේට යනවා නම් ඔයත් කොහෙ මුදුනේ කියන්නේ? කඩේට යනවා නම් එහෙම කියන්නේ මොකක්ද බෑනේ කියලා. මේක තේරුම් ගන්න මේ චක්‍ර තුනම එකක් වෙනවා. ඒකෝ තමයි බෝධිය. අටමං බෝධි පල්ලන්නම් කියන්නේ. එහෙනම් අනේ බෝධිය යන කතාව කරනකොට ප්‍රධාන ධර්මයක් අපිට අපට මොකක්ද අපිට දීව නෙමෙයි ඒක මතක් කර දෙන්න ඕනේ විතර මතක් කරනවා සිදුවේ කුමාරයෝ උපදිනකොට සිදුවේ කුමාරයෝ උපදිනකොටම තමයි බෝ වැටෙන්නේ නැහැ ඒ කියන්නේ සිදුවේ කුමාරයන් පරිබාහිර වෙන්නේ මතකද මේක වැටෙන්න හොරු නැහැ දෙවියන්ට සිදුවේ කුමාරයෝ එන සිදුවේ කුමාරයා තව එකෙනෙක් ගෙනා කන්ද කස්සය. එයා දක්කන දැන් හැමදේකුත් ගෙනා. දැන් බලනකොට විදිහට ගෙනා. සිදුවේ කුමාරයෝ බොවැණි කන්ද කස්සය දැන් හැමදියා. තව කවුද? යසෝදරා. මෙන්න මේ පස් දෙනා. මේ ඔයගොල්ලෝ තියෙනවා. යසෝදරාගේ නමෙන් තමයි නාමකට ලාගෙන ඉතරයි තියෙන්නේ. ඔයි පන්දනාමේ ඉන්නවා එක
එකදා උපන් වස්තු පහ. මේ හැම කෙනෙකුම උපදින කරෝ මේ වස්තු පහම ගේන. ඉතින් මේ ගැන ඔයගොල්ලෝ මේ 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 ධර්මය අහන්න නිසා මේක තේරෙන්නේ නැහැ. මේක ඇහුවද? මේ මොන මොකද මේක තියෙන්නේ? ඒ මොකද වෙන්නේ කියලා මහාවුණට දෙන්නේ නැහැ වයිට් දොරට. මේක තියෙනවා කියන්නේ මේක තියෙන්නේ කොහෙද? උම්මක ජාතකය. උම්මක ජාතකය කියන්නේ මහා ප්‍රඥාව. මහා ප්‍රඥාව. ඒක තමයි හැමෝටම කියන්න ඕන. ඒක වැඩි හරියක් තියෙන්නේ ප්‍රශ්න. ප්‍රශ්නයි උත්තරයි ප්‍රශ්නයි උත්තරයි දාලාන පස්සමයි මේ ඒ ජාතක කතාව කියන්නේ. ඒ මේ මුත් ප්‍රඥාව නැහැ කියලා කියන්නේ. නැතුව ඒක පෙන්නන්නේ නැහැ මේ. දැන් ඒක බැලුවහම මේක මේක හරන්න කියන්නේ. මේක හරන්න. මේක හරන්න කොහොමද? මේ උඹගේ පරණ පෙච්චල. පස්සෝ. ඇස කන නාසය දිව ශරීරය මේ පහ. වලෙන් පස්සෝ වෙයි. දෙකෙන් පෙච්චල. ඉස්සේ තවමයි. පොඩි උගක් නෙමෙයි. එහෙනම් බලන්න බලමු හරියද කියලා. පළලෙන් පස්සෝ වෙයි. දෙකෙන් ඉස්සේ කර. පළල ඇස කන නාසය දිව ශරීරය පහ. දෙකෙන් ඉස්සේ කර. මොන දෙත් ඉස්සේ කරව බලන්න. හතර අපාය. දිව්‍ය ලෝක හය. මනුෂ්‍ය ලෝකය. කාමාවචර ලෝකය 11යි. හරි? ඊළඟට මේ යන මේ මෙත්තා කරණා මිත්තාවගේ කාලෙලා සතර බ්‍රහ්ම විහාරය වල බ්‍රහ්ම විහාරයෙන් මෙත්තා කරණා මිත්තාව දෙක තමයි ගෙන්න උපේක්ෂාකට වරින් දෙත්තර ධ්‍යාන වත්තල රූපාවච බ්‍රහ්මකල මනසින් දාසයක් පදනන හතරේ වහරන ඒතර බ්‍රහ්මකල දාසය ඇතිගෙන මෙතන කොහේ දාසය ඇතිගෙන පුද්ගල ප්‍රඥම් කියන්නේ ඔතන එතකොට තවත් කියන ලෝක හතරක් අරූප ලෝක ආකාස සංඥාදේ විඥාන කරන්නේ ආනි සංඥාදේ නිරුත් සංඥාදේ එතන හතරයි ඔක්කොම 31යි මෙන්න මේ 31 තමයි ඔයගොල්ලෝ පින්න දැන් ඔයක දන්නේ අවදින ඔච්චරයි ඒ අහිතවට දැන් මේක ඔච්චර යන්නේ කරයි හිතුව එක්ක වාරුවක් ඉහෙරත් ඒක දෙන්න විතරයි දැන් හිටි අනුන් හා ගන්න ප්‍රමුඛ දෙක විතරයි බුදු වීම ගන්න දැන් ගන්න බැරි භාවනා කරලා බුදු නැන් කෝ කියන්නේ බැනතු වනු කියන්නේ භාවනාවෙන් කියන්නේ බුදු වෙන්න භාවනාවෙන් ඉහළට කියන උත්තර නිවසඤ්ඤා නාසඤ්ඤාවෙන් එහාට යන්න බෑ කාටවත් තුස නිවසඤ්ඤා නාසඤ්ඤාව ගිහිල්ලා මේ සතරම නතර වෙනවා මිනිස්සු එතකොට එතෙන් එහාට යන්න ඕන අනිදා අත්කව කරුණේ එක නමුත් සිදුවේ කුමාරය එතෙන් එහාට ගියා ඒක තමයි වෙන්නන්නේ අර සිදුවේ අර පුඩා සිදුවේ කුමාරගේ අපි තාවසයි ළඟේ ලොක්කා එයාගේ යටාට පය දෙක බකල කියන්නේ දුවේ කුමාරගේ කකුල් දෙක දෙක බැගෙන අරයා ඉවර කරලා දැන් දුවේ කුමාර උපකහට අත්ත ගේනවා දුවේ කුමාර වණ ගැට ගොයින්ද නිවසඤ්ඤා නාසඤ්ඤා නිහඩ එතකොට නිවසඤ්ඤා නිහඩදී පදින් නෙමෙයි අඩින්ද අඩින්ද කියන ලෝකෙට ගියේ අඩින්ද ලෝකෙට ගියාම දැක්ක කාලෙත් උඹලා නැක් මේ කියන්නේ අතීත වර්තමානන්ට කාලයක් නැහැ ඒක තමයි අපමත්ත ප්‍රමාද වෙන්නේ පාදල බුදුහාම කියනවා අපි මේ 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 ලෝකේ ඉන්නවනම් කාලෙට අවු වෙනවා ඉන්ද්‍රියත් එක්ක අර ලෝකේ ගියාම ඉන්ද්‍රිය තොරේ ඉන්ද්‍රිය නැතුව බලන්න පුළුවන් බලන්න දු කාලෙට අවු වෙන්නේ නැහැ ඉන්ද්‍රිය නැතුව බලන්න පුළුවන් එන්න බලන්නේ මේක දැන් ඒක සූත්‍රයෙන් කියනවනම් අනේ සූත්‍රයක තියෙනවා දික්කින්ට අනුපතම සීලව දර්ශනීය සම්පන්න දර්ශනීය එක කොට සිතනේ දර්ශනීය සම්පන්නව කාමයේ විනීගේන මේ යන්න දබ්බක එක ධර්මවාදයක් නැහැ උඩරේ ඉන්නේ. මම පුරවගෙන උපන්තිය දැන් අපි දැන් මේ ඉන්දියාවේ 15 වීම ඇති වුණ කිව් මේ මේ තුනේ ගමන් කරන එක. පුනුත්පත්ති. ඒ කියන්නේ පුන භවයේ කියනවා. පුන භවයේ සම්බන්ධය අපි මේ පුනුත්පත්ති කවුද? මැල්ලොක් දිනය කියන දක්ක හින්දු. ඒ මැල්ලොක් දිනය කියන ධර්මය බුද්ධහමයි දෙක දෙක. අපි අපි අත හොඳු අතුරුල දෙන්න ගන්න ප්‍රශ්න විහාරය. ඒක තමයි හේතු ගන්න. බ්‍රහ්ම විහාරය කරන බුද්ධ විහාර බලාපොරොත්තු වෙන්න එපා. ඒ කියන්නේ ඒකේ අපිට ගන්න සිමුලාවේ 10 දානේ ආරේ ගන්න. 100 දානේ බ්‍රහ්ම ලෝකෙ උප්පත් කරන බෑ කරා. ධ්‍යාන වල දෙනවා. ධ්‍යාන වල කෙනෙක් අපිට මේ ලෝකෙකින් බලා ගන්න පුළුවන්. එම සංඥා නා සංඥා වල දැන් යන පුළුවන්. ඒක බ්‍රහ්ම ලෝකෙ ගන්න. ඔය කිසිත් තරේ බලන්න. ඔය කිසිත් තරේ අයින් නේ වෙනමයි බුද්ධ කියලා. මේක දැකින්න පුළුවන්.
ආපෝ ගන්න. මම මේ වෙන්නේ
මේ හැම කෙනෙකුටම ඔබ සිද්ධ වෙනවා. අපි මේ චක්‍රයේ ඉන්නවා. ඔකේ ඔක ඇත්තක් නෙමෙයි. ඔකේ ඉන්ද්‍රියයන් හස්තෙන් කතාව. ඉන්ද්‍රිය ඉක්මන ගන්නකොට ඔහොම දෙයක් නැහැ. දෘෂ්ටිය දොර වෙනකොට දැන් අන්න දැන් ඉන්ද්‍රියන් දොර බැලුවා. අර ලෝකේ ඉන්න කෙනා අපිට ජීවිතේ ලෝකේ මේ ජීවිතේමයි කියලා දිය කතාවද දැන් අනේ අනේ පිටින් අපි කතා කරන්නේ. අපි මේ මේක කරගෙන අපි කතා කරනවා. තේරෙන්නේ නැද්ද? එතකොට ඒක පෙන්වන්නේ ඒ අතීතිකුත් නැහැ වර්තමානයේ වර්තමාන තමයි වර්තමානයේ කියන්නේ දැන් නැකෙන හන්ද ඒ වර්තමානයේ කරන්නේ නැහැ අතීත වර්තමාන අනුර කාර්යයේ එකක් ප්‍රතිනිත මොන විවරණද අරින්නේ එතෙන්ට අපි ඉනවත් එක්කම ඒ විද්‍යාත්මක කරුණු හැලිව අපිට පේනවා නම් ඔබ එතෙන්ට එන්නේ දර්ශනයෙන් බැල් එතකොට කාලෙන් කර වෙලා එතකොට නෙමෙත්තන්ද අපමාර්ග සම්පාදයට කියන්නේ අපමත්ත නැමියන් කියන්නේ උන්ට ප්‍රමාදයේදී කාලය තමයි. ඒ කියන්නේ දැන් අපි අර කොච්චර කතා කරන්න ගියත් අපිට තියෙන්නේ කරුණු දෙකක් තියෙනවා. යමක. ඒක ඔයත් කොච්චර කතා කරා. උපාද වේදම්. යමක. ඇති වෙනවා. ඒ නැති වෙනවා. ඒකට නැත්තකට කරත්තක් නැහැ. අපේ වරදින් මේ මැද්දක්කට බලපෑමක් දාගත්තේ. ඊනෝ තියනවා කියලා. මේ යමකේ යම් දකින්න ඕන. දැන් දැන් නම් ගහන්න. දැන් ඔබ වෙනනවා මේ මොන සූත්‍රයකට. ඒකට ඒ ඒ සූත්‍රය ගැන අපි පංචප්‍රචාරය වෙන සූත්‍රය තමයි. එකවර කිව්වොත් දෙයක් නෙමෙයි මේක. මොකද? රාක්‍යයන් ඇරෙන්නේ දහම්සොර. මොනවද කරන්නේ? දහම්සොර. දහම්සොර යාගය. දහම්සොර යාගය වෙන්නේ මේ විදිහට. අපිට තේරුම් ගන්න මේ යාග කරවෙන්නේ. දහම්සොර යාගය වෙන්නේ මේ විදිහට. ඒ රටවැසියෙන් අහනවා ඔබට ධර්මය දන්නවද? මැටිඇම දෝරුන්ගෙන් ඉනාලින් තමයි. ඒකට කියන අපි ධර්ම දන්නේ නැහැ. මැටිඇම දෝරුන් කියන කවුරුත් ධර්ම දන්නේ නැහැ. එහෙනම් මේ ධර්මේ නැති ධර්ම දන්නේ නැති මැටිඇම දෝරුන්ට එක්කවත් කවුරුත් දෙක තියෙනවට නැහැ. රාජ්‍ය දුකල් කරනවා. පිටවෙලින් ඔක්කේ කැලේට වදිනවා. අන්න කැලේට. කවුද? දහම්සොර රජුන් කැලේට ගියා. ඔක්කොම ඇක්ෂර දාලා මාරි දාලා ඔක්කොම ඇක්ෂර දාලා කැලේට ගියා. කැලේ ඇවිල්ලා තියෙනවා මේ ස්වාමීන් වහන්සේ ධර්මයේ ස්වාමීන් වහන්සේ එහෙනම් ඒ කැලේ ඇවිල්ලා එනකොට රාජ්‍යයක් හම් වෙනවා කැලේ ඉන්නවා ඒ රාජ්‍යයෙන් අහනවා දැන් රාජ්‍ය උනත් ප්‍රශ්නයක් නැහැ රජවරු පින්වත බණ දැන් දැන් විචාරය පින්වත බණ දැන් දැන් විචාරය රාජ්‍යයෙන් බවත මම බණ කරන්නේ පාපපාසයන් පිළිදෙන්නේ කෑමනා දෙයක් තේිනම් බණ කියෙන්නේ කීයද? අපිට කියන ප්‍රශ්නේ තියartifactId. ගන්න. මම බණ නම් දන්නවා. පාපපාසයන් පිළිදෙන්නේ. කෑමනා දෙයක් තේිනම් බණ කියෙන්නේ කීයද? දැන් වෙලාව කීයදව නැහැ. ගන්න. කන්න දෙයක් දෙනවා නම් බණ කියන්න. පාපපාසයන් පිළිදෙනවා. එතකොට එතකොට කියනවා. තවද? රජුරෝ කියනවා රජුරෝ මෙහෙම බයක් අත් දෙන්නවා. ඔබ මට බණ කියලා අහගෙන බණ කියලා අහලා මම මරහන් කන්න රජුර කැමති ඒක හරියන්නේ දැන් මෑ ගැන මොකද කාලා අහලා මම බණ කියන්න ඔබ මරන්න කාලා මම බණ කියන්න දැන් මොකද වෙලා තියෙන්නේ ওই ප්‍රශ්නේ දැන් අපිට තියෙන දරුවෝ ওই ප්‍රශ්නේ අපිට තියෙන්නේ ඈ ওই ප්‍රශ්නේ කවදාවත් අපි එන්න ගන්න හම්බෙන්නේ නැහැ ඇයි බෙන් අපි බලාපොරොත්තු වෙන්නේ බණ අහලා හෑ යකාට පිළිගන්න යකා එහෙම පිළිගන්නේ නැහැ යකා කියන්නේ කාලා අහලා බණ කියන්නම් කියන්නේ දැන් මේ දෙන්න ගියම කාම එකපාරට ඉෂ්ට වෙනවා දෙපාරකට බෑ ඒක තමයි යම කියන්නේ එතකොට පේනවා දැන් කියනවා දැන් අජිරු කියනවා මට බණ කියලා අහලා මම කන්නේ රාජ්‍යයෙන් නැහැ මම කාලහල්ල
බඩ කියන්න. දැන් එතන දැන් මේ ප්‍රශ්නේ දෙන්නේ නැහැ. ඉතින් එතන ප්‍රාක්ෂයගෙන වේලිය. අන්න තුංගඩ පර්වතය තුංගව. අර කියලා අර තේන පර්වතය. ඒ තම තුංගව පර්වතන තුංගව කියන්නේ ගවුට අනම් කි හතරයි. ගවුට අනම් හතරේව තුනයි. ඒක 12යි. එකක් එකක් තින් 12යි. තුංගව පර්වතේ මුදුරට නැග. එළෝ දැන් රජුරෝ නැගෙන උඩට. රාක්ෂය වල දෙන්නේ. අර ගලේ පාමුල ඉන්නවා. උස පිටියද? ගව තුනයි. තුංගව කතර 12යි. ගව 12ක් උඩයි නෙමෙයි ඇයිනේ. මේ ඇයිනේ රාක්ෂය ඉන්නේ පරි පාමුල. ඒක රාක්ෂය බණ කියලා. දැන් මේ දෙක එකපාර සිද්ධ වෙන්නේ. රාක්ෂය මොකද කියන්නේ? රාක්ෂය කියන්නේ අනිච්ඡවත සංඛාර. මේ ධර්මයේ මුල වල නිත්‍ය නැහැ. ඇති වෙනවා නැති වෙනවා. කියනවත් එක මොකටද බලන්නේ? ඔච්චරයි කියන්නේ. ඔච්චරයි බලන්නේ මොකක්ද? වත සංඛාරයේ මේ ධර්මයේ ස්වභාවය ඇති වෙනවා නැති වෙනවා. මේක නිදහස් වීම තමයි. ඒ කියන්නේ මොකද මේ කියන්නේ දෙක නිදහස් වීම තමයි උතුම්. ඒක තමයි අපිට කියලා තියෙන බුදුහාමුදුරු. ඉතින් මේක නිදහස් වෙන නම් ওই යම කියන දකින්නවා. නැති බෑ. ඒක තියෙන්නේ කොහෙම නෙවෙයි අපේ කඩිනුකත් එක්ක දැනුමක් වෙලා තියෙනවා. වෙන කොහේ පණ ගුණ දෙන්නේ නැහැ මෙතනින් තමයි ලකින්නේ. බබයා පොන්න හරි ලෝකයන් ලෝකේ ලෝකයන් මේ නැති වෙයික. ඒකෙ පින්නක් අද උතුම් පොහෙද අපි. ඔබට මේ මේ විසක්ක හරි මොකද තොරණක් මේ දෙන්නේ. ලස්සන තොරණක් මම ඔබට දෙන්නවා. නෑ හැවිලෙන තොරණක් උනාට මේක වටනකමක් තියෙනවා. නැද්ද? ඒ කාන්තිය මම ඔබට කොවිලා ගන්න උතුම් දෙන්න පුළුවන්. ඒ සම්මාදම් දන්නා නම් කියන්නේ උපත්ති ලබක් දෙන්නේ කියන්නේ. එනම් මරණිකුත් නෑ. ඒකෙන් දැන් ඒකට බුද්ධිය කියන එක මම ඔබට දුන්නා. අපේ බුදුහාමුදුරු වැඩ ඉදී කරන්නේ ඒ සෑම්කට නමස්කාරම්. දැන් ඒක අපි බලමු එහෙනම්. දැන් අපි කියනවා එහෙනම්. දැන් උන්වහන්සේ බුද්ධත්වයට ලබාගත්තා. මේක කියන්නේ මොනවා නැත්නම් වෙලා ගියා කමක් නැහැ. බුද්ධත්වයට ලබාගත්තා. උන්වහන්සේ බුද්ධත්වයට ලබාගෙන හන්දා. පළමුවෙන්ම කොතනද කියන්නේ බෝධිය මුකට. බෝධිය දැන් කරේලා නේ තියෙන්නේ. බුද්ධත්වයේ අර මේ එනගෙන යනවා නේ කුඩ මේ අරමාගේ නිරංගෙන් යනවා නේ කුඩ කියලා දැන් බෝවැටි පල කරගත්තා. අවුරුදු 6ක් විතර ගියානේ. පල කරගෙන දැන් ඉන්නේ. දැන් එතකොට දැන් මොන බෝධිය වලට දැන් මානේ ප්‍රජා කරගෙන බෝධිය වලට අන පඩමන් බෝධි පල්ලංක අන බෝධිය වලට එතන සතියක් කියන්නේ. ඒ කියන්නේ දවස් 7ක් නේ. පඩමන් බෝධි පල්ලංක. දෙතියන් ඥානින් මිසක් දුතියන් කියන්නේ හැබැයි ධර්ම නෝර කියන්නේ පා මම මේ මේ වෙනන්නේ එදා වෙච්චදී දුතියන් කියන්නේ අනිමිෂ ලෝචන පූජා ඇස්පියා නැතුව දෙවෙනි සතියේදී ඇහේ ගහන නළුව කොච්චරද දැන් අනිමිෂ ලෝචන එහෙම යන්නේ දැන් බුදුහාමුදුරුවෝ ඇස්පියා ගහනවද අතීත වර්තමාන අනාගත කාලයෙන් නැතුව දකිනකොට බුදුහාමුදුරුවෝ ඇස්පියා ගහනවද අතීතයෙන් දකින්න වර්තමානයේ දකින්න අනාගතයෙන් දකින්න ඕනෑකට දකින්න පුළුවන්. ඒ ඇස්පැත්තේ යාල බලන්න ඕනද? ඈ මේ අතීතයේ වඩා මේ ඇල්ලගෙන වර්තමානයේ එහෙම මේ බලන්න ඕනද? එහෙම බලන්න ඕන නෑ. ඒ මොකක්ද දැන් ඔහු හොඳට කාටවත් කවදාවත් ඔක දෙන්නේ නෑ. අනිමිෂ ලෝකෙන් පූජාවේ ඉන්නේ බුදුආගමට අතීත වර්තමාන අනාගත සාත්‍රයෙන් තොරව දකින්න පුළුවන් කියන එක. ඒකයි වෙන්නේ. බෝධි බෝධිය වලට දැන් දෙවෙනි එක අනිමිෂ ලෝකෙන් පූජා. තත්යන්ට ගමනක් සෙට්ටා. ශ්‍රේෂ්ඨ ගමනක් යන ඒ ශේත්‍රම තමයි අපි අවදිලා ඉන්නවා අඩෙන් දෙලනවා තදින් දෙනවා අපි නේද බුදුහාමර මේ ගම නැත්තුමා ඒක පේනනවා හතරන් නෑනක් පවලාගෙන මැරීම දෙන්නේ නේද බුදුහාමර කියන්නේ අර බුදුහාමර ගහමර වැඩ ඉන්නවා අර ලෑලි දෙන්නෙක් ඉන්නවා තුන්නේ නෑ ඒ කියන්නේ අර ලොකු තුනේ මෙතන හදන්න තදින් ඉන්න අරින්න අවදි තුනට ඒ තුනේ බුදු නෑ කියන එක දෙන්නන්නේ දෙපැත්තෙන් දෙන්නේ වෙනවා බුදුහාමරත් එක්ක තුන්නේ නෑ ඒක කෙටියෙන් ඉන්නවා මේ. සිතාගෙන කෙටියෙන් ඉන්නවා කියලා සංකල්ප. දැන් බුදුන් තුන්නේ පතුන් ලෝකෙම ජයගත්තා. බුදුරජාණන් තමයි ජයගත්තේ. තතියන්ට ගමන සත්තර නාන රත්නාගරය කියලා කියන්නේ උදේ දෙවියෙක් හරි කසල් දුන්නේ නැහැ රත්නාගරය. තුහාමරට එක එක පොළොත් පොඩක් අතට දුන්නේ නැහැ බුදුහාමරට. බුදුන් දැන් පත්ති. අර උන්වහන්සේගේ ධර්මයේ තමයි ඔය රත්නාගරය කියන්නේ. ධර්මයේ පහළ වුණ බුදුහාමරට. බෝධියම ඒකම දැන් ධර්මයේ පහළ වෙන්නේ. අන ඒ රත්නාකරේ ඉන්නකොට තමයි ඒ හතරවෙනි හතේ ඉන්නකොට තමයි සිද්ධයක් දුකන්නේ. ඒතර හතරක් කරනකොට දවස් ගන්නවා දවස් 20කට ගිහිල්ලා. ඒකෙන් කාහරයක් නැහැ. ලංකාවෙන් පණක් කියන්නේ. මේ ලංකාවෙන් පණක් කියන්නේ.
තපස්සු බලුක මේවා අමතක කරන්න එපා. අයියලා බලව දෙන්න. ඒක ඉන්දියාවේ ඉන්දියාවේ ගියන් තියෙනවා. හලංගණා ගන්න විශ්වාස කරන්නේ හලෝමෙන් අන්දරේනා. ඒගොල්ල මේ බැණේ පොරි හතර වෙනක ඉල්වල උරුම දෙයන්ට ඒ වැඩේ ඉන්නේ බුදුහාමරන්න පොඩි කරා. දැන් ඉතින්දී මෙහෙම කතාවක් තියෙනවා. බුද්ධත්වයේ ලැබුවේ ජාති මාමුලේ මාරේ ප්‍රායයෙන්. එකෙන් දෙන්න තන්නා රතිරගාවයි කියලා. ඒක දේවුම් බද. ඒක දෙන්නේ වෙනක් නේ. තුන්ලෝ යාගත සම්මාදම් නැහැ ආහාරය නෑ. අර අපිට තියෙන දුවේ කුමාරය. දැන් දුව කොහෙන් උතුරේ යන එක කියන්නේ. අපිට වෙනම ආහාර ගන්නවා. ඒක වෙනම තමයි එහෙම නැත්තේ. ඒක දේවුම් බද නෙමෙයි. ඉන්නන්න පේන ස්වභාවයේ. ඒ බුදුහාඳු ආහාර ගන්න හැකර දෙන්නේ කොහෙද? ඒ නිසා වෙන්නේ තණ්හා රතිරණ. මාන දෝහිතු. මාරය පරාජය කර මාන දෝහිතු වෙන්න තණ්හා රතිරණ. ඒ වෙන්නේ ආහාර බඩේ ඉන්න උපයාසාව. ඔය කියන දාන්නේ. එහෙම හැවෙන්නේ මොකද? ඒක නිසා ඒ ගන්න සිදුවෙත් කුමාරද කියන්නේ. ඒ කියන්නේ ඕනම ආහාර මාර්ග වෙනකොට සතියක් ඉන්න පුළුවන් කුමාරයක් වෙන්න ඕන. අපි ඒක සතියක් නෙවෙයි නේද? දවස් 10ක් කියන්නේ. ඒ ආහාරය නෙවෙයි. ඉතින් බුදුහාමුදුරුවෝ දැන් ඒක පෙන්නේ ඒ මොකද දැන් බුදුහාමුදුරුව හරියට ආව දවසේ නැටි වෙනවා කියනක පෙන්නනවා නේද මේ මෙහෙම කාල තුනක් ගියන් පස්සේ මම පින්නම් පානාවේ ආව කිව්වයි කියන ඔකේ පෙන්නන සත්‍ය කතාව කරන්නේ බුදුහාමුදුරුවන්ට සම්මා සම්බුද්දත්වයට පත් වෙනකොට ආයෙත් නැටි කාලත්‍රයෙන් තුර වේ කාලත්‍රයෙන් තුරුනොත් තමයි මරණය වෙන්නේ කාලයෙන් කියලා නම් මම නැමෙරි ඉන්නවා නම් කාලෙන් තොර වෙනවා. ඒක ඇයි සුත්‍රය? කොච්චර ගැඹුරු විද්‍යාවක් මේක නේද? ඒ අපමත්තා නෙමෙයි ඇත්තේ කියලා කියන්නේ ඒක. ප්‍රමාද මොකද? අපි කාලේ අමුතේ ඉන්නේ. අතීත වර්තමාන කාලේ අවු වෙන්නේ නැහැ කියන එකත් වෙනවා. බුද්ධාගියුත් නැන්වා නම් අතීත වර්තමාන ආට අවු වෙන්නේ නැහැ. ඒ තත්තාව කියන දැන් නම් අපිට දෙන්නේ කොහෙද? තමයි අර ඒක ඔබ දකින්නවා. ඊට පස්සේ ඔබ මැරෙන්නේ එතන අන්තතර ඔබ පුද්ගලයෙකුත් නෙමෙයි ඉන්දියාරාව උඩට පුද්ගලයාට ඉන්දියාරා. එතන ගන්න ඉන්දියාරා නෙමෙයි පිටින් කරකවන්න දීග. එතන පුද්ගලෙක් නෙමෙයි. අර උඩ මේ සීරියක් කරස් වෙනවා. පන්සිලක් දෙන්නේ නෙමෙයි. ඒ අවදිරි ඉන්නකොට ගන්න පන්සිලක් දෙන්න දාති. ඔකේ නේද? දැන් දුහාම නැග ගන්න කෙනෙක් පන්සිලක් දෙන්නේ. පිටින් ගන්න කොහොමද දීලා? ඉන්දියාන් ගෙන් අපි පුදුලිත් වෙනවා. ඒක සත්‍ය පුදුල කතාවක් උනවලු කියන්නේ නැහැ. පණාලිපත අදිනාලා නම් ආමිල් මෙච්චර නම් සාවද ඒ එක්කෝ සිල් කාගෙන අද දැනගන්න. ඒක හරි. වේදේ. බුදුහාමෙන් දෙලේ. ඒක නෙමෙයි. දෙට්ටිය අනුභවම සීලේ. ඒක දර්ශනේ තමයි අපට සාධක කරන්නේ. ඔබ මුතුන් දැකපුවා. ඒක ඒක ඊට පස්සේ ඔබේ ඉන්ද්‍රියවල උඩ ප්‍රශ්නෙ දැන් මේ මේ ලොටරා ගාන නගරම යන වෙන්නන්නේ මම මේ කරන්නේ. ඒ තමයි එන්නේ දෙකේ නැහැ නේද? ලෝකේ සමෝ නැහැ බිම. උදේට මේ ඉන්නවද? ඔය කියන දර නෑ ඇවිල්ලා අපිට කතා කරලා වැඩක් නැහැ. කතාවක් නෙමෙයි මේක පැහැදිලි වෙන්නේ. ඔය පෙනින් ගම් වෙනවා. ඒ වෙනම බුද්ධිමත් අපිට බුදුන් දකින්න පුළුවන් අපිට උතුම් ආගම අපිට ධර්මයක් ලැබලා තියෙනවා. බුද්ධ ධර්මය. ඒ කතාව සම්මාන සම්මාන අපිට දැන් බලන්න සත්‍යය. එවර මේ හැම කෙනෙකුටම කිසිම අඩුවක් නැතුව දැන් ලෝකෙ පහළ වෙන්නේ ඉන්නේ කවුද? එක්කෙනා. කවුරුද ගොරම අවතාරයෙන් ගවතුන් දැන් බුදුරු හතරේ මෛත්‍රී බුදුන් නමුදේ දැකෙන පුරක් කරුවක් දැකෙන පුරක් වෙනවා. දැන් අන්න බුදුන් දැක්කලා අරගෙන පොඩි බුදුන් වැඩ ඉන්න එකද වෙන්නේ. එතෙක් පොඩි වෙන්නේ නැහැ වෙන්නේ නැහැ. ඉන්ද්‍රෝලි බලන්න බෑ. බුදුන් වැඩ ඉන්න එක පොඩ පැහැදිලිව දෙන්නේ ඉඳලා තමයි. ඒක ඉන්ද්‍රෝලි බල බලන්න පුළුවන් එක නෙමෙයි. ඉතින් මම මේ ඒ උත්තරේ ගැඹුරු සූත්‍රයක් තමයි මේ කියන නගරේ දැන් ඔබ තේරුම් කරගන්න
කොයි පැත්තෙන් කිව්වද? දැන් හිදුවේ කුමාරයෝ උපන්න. දැන් එතෙන් හිදුවේ කුමාරයෝ වෙන මොනෑ ආවේ? මොනෑ හිදුවේ කුමාරයෝ ආවද? හරි බවල පුරාට අපිට හරි බවන්න නෑ කියන්නේ. දැන් හිදුවෝ බලන්න කරනවා වට අර ඉන්නේ අපි අත කරන්නේ. එහෙමද? යසෝදරාවි. යසෝදරාවි. ඒ නමෝ කියන යස උදර උද කියන්නේ මට. යහපත් බඩ කියලා කියන්නේ මෙතන එදා භාවිත කරපු වචන. යහපත් බඩ කියන්නේ දැන් අපි කටින් ගන්නේ වදායි බඩ දාන. මෙතනදී අර්ථවත් කරන්නේ ඉන්ද්‍රිය පහෙන් ඇතෙන් කනින් නාසයෙන් දිවෙන් ශරීරයෙන් ගන්නේ තෝරන බේරලා දෙන්න ඕනේ. අර්ථ සිද්ධිය කරන්න ඕනේ. ඒතොර යසෝදරාව ඕනේ. යසෝදරා නීවේ බුදු වෙන උදව් කරන්නේ කෙනෙක්. කවුද? මේ යසෝදරාව කියන්නේ කාටද? මේ ඇසට කරේට නාගයට දිවට ශරීරයට ගැටලා දාන උතුම් තෝරන බේරලා දෙන්නේ කෙනා. ඒ තමයි යසෝදරා. ඒක ලහලක් නැහැ. ඒ දෙකේ කියන්නේ යසෝදරා. යතින යසෝදරා වෙනවා. ඒක නේද? කණ්ඩකාශය. කණ්ඩකාශය කියන්නේ අපි ආශය කියන උතුම් ටිකක් තමයි. ඔය ත්‍රිසම් ගන්නාම අපි ගා හැමතැනම රාගේ. ඒකට ඇතුළයි. ඒ සතා තියාගෙන අපිට බුදු වෙන්න බැහැ. ඒකට එහෙමනම් දැන් මෙතන මේ අපේ නම දෙන ගහන රංජන කියන්නේ ඇලෙනවද? රංජන කියන්නේ ඇනවද? මේ රංජන කියන්නේ ඇලෙන්නේ නැහැ කියන එකයි. එතන මේ නිරංජන ගංගා නම් පණින්නෝ. මේ රංජන මේක ඇලෙන්නේ නැහැ කියලා පණින්නෝ. නිරංජන ගංගායෙන් පැන්නාම අර පයින් උඩ කවුද ඉස්සරහින් ඉන්නේ? කවුද ඉස්සරහින්? දැන්නේ අන්න එතෙන් දැන කියලා කුමාර විශ්වාසය. වර්ගකතර දාන කන්න. මෙන්න මේක සිද්ධ වෙනවා මම කියනවා. නැත්නම් ඒක දුන්න දෙන්නේ නැහැ. මේ මොකද මම කියන්නේ? يعني ඒවා පින්තූර වල ගහන දේවල් වල තියෙනවා. අන්තකෂය කන්න ඇත්තිය. ඉස්රායෙලින් කොයි වෙලාවද? අපේ දේවල් වල හම් කරන්න කටයුතු කරන්න යනකොට කන්න ඇත්තිය ඉස්රායෙලින් ඉන්නේ. ඒ කන්නම්කේ වේ දැක්කද මම පෙන්නන්න ඔබේ දැන් ඔබේ ගාවේ ඉන්න කන්නම්කේ කන්නම්කේ කියන්නේ ඔබ යමක් කරන යනකොට ඔබට එන චේතනාව චේතනාව විග්ගවේ කම්මං වදා අන්න කර්ම රස කරන්නේ ඒයි ඒකට දැන් ඔබ බණහන අද වෙසක් පොලේ බණහන ඉන්න ඕනේ කියලා හිතුවා දැන් ඉතහාට කාරල කරයි වක කරයි යන්න ආවනේ මේ කඩත් අරගෙන ආවනේ හිතුවේ නැද්ද හිතුවේ නැහැ ඒ කවුද ආවේ ඔබට ඉස්සරහට කන්න නමුත් ඒක උදේ තියෙනම වලදම ගන්න ඔබ බුදුන් දැක්කේ නැහන කොහොමද මේ ඉන්නවද? යන දන්නවද? වල් පැත්තේ. මම කියන්නේ ඒක. ඔය ඇත්ත වෙනකොට බුදුන් දැකෙන්න. මම බුදුන් දැකෙන්න කියලා අපේ ළඟ වරක් තියෙනවා. තේරුණාද? මම මගේ වැඩ කරන්නේ මේක තියෙන මේ ලෝක සත්‍යාර මේ මම කියන එකක් අපි 10ක් එකක් කාලේ අතීත වර්තමාන අනාගත කාලත් දෙකම මම ඉඳලා ගත්තේ. මේ කාලේ ඉන්නවද මම දැකෙන්න බෑ. මමත් තේරෙන තොරවයි මේක දකින්නේ. ලෝක ධාතු එකක් වෙනවා. හරි ගැඹුරුයි. හරි විඥාවයි. හරි හරිම රස ධර්මයක් මේ කියන්නේ. ඔබ අවදානම් මේ කච්ච අහල් නැහැ. කුරු නැහැ. ඔබ හරල කියන මොන මේ කියන මොන වේගින් කියලා කියන මොන ලාහතද? තව බරක් ගන්න අවුත් ආම මට ඉන්න දෙයක් නැහැ. ඉතින් මේ කාරණ ඔය ශක්තිය තියෙනවා. ඒ ශක්තිය ඔබේ දිනු වැඩි වෙන වෙන මේ මාර්ගයේ ඉන්නවා. එයන් කවදාත් අරින්නේ ඔබට දුම්බරන් ගන්න බුද්ධ ධර්ම සංඝ චිත්‍රස්නේ ගන්න නෑරම් කක්කන්නේ කොච්චරද දේවුරු කැ දේවුරු කියන්නේ අපේ රටේ නෑ දේවුරු කියන්නේ දිව කියන්නේ නැහැ යා කා බුද්ධය ඒක ප්‍රමය වෙනවා ඒක එක්කත් නැහැ දැන් බුදුහාම දුකට දෙවලු දෙන ඉතින් කොහේ බුදුහාම දුන්නේ නේ අපේ රටේ ඔබ දෙන්නේ නේ කොච්චර ගම්බේ උපත්යක් මරන්නේ නැති ධර්මයක් වෙන්නේ මේ ලෝකේ කවුද ඒ එකම උත්තරම තමයි සම්මා සම්බුදුරණවා කියලා අපි ඔක්කොම බුදුන් දකින්නවා මේක වහල් කියන එක තමයි මම මේ වහන්නල් වෙන්නන්න ඔය ආත්මය දරන ගන්න ඕනේ යම් සත්‍යයක් කියලා නම් ඒ සත්‍ය ප්‍රතිපල කාටත් එකයි. ඒක නේද?
අදර වහපෙකේ ප්‍රතිපදම අපිට දැන් ඉන්නේ. දැන් මේකේ ඉස්සරහට යන්නේ යන්නේ ඉතාලම සාන්ද වෙනවා හරි ප්‍රේදු වෙනවා. ඒක කිසිම හොරණමක් කැත්තරකමක් වංචාවක් වෙන්නේ නැහැ මේ නැත්නම්. දැන් දැන් අපි අපි අපිට දැන් දැල්ලා පටන් ගන්න තැන දැන් මෙලොව ලොකු වෙනසක් පිටර තියෙනවා. ඒ ධර්ම කියන මේ දැන් පොඩි ධර්ම කියන වෙනසක් තියෙනවා. ඒක ඇතුලේ මොකක්ද මේ ධර්ම මාර්ගයේ හැදී එකයි. මොන කාටවත් එහෙම දෙයක් කරන්න ඕනේ නැහැ. මෞකසකින් උපදින කෙනෙක් නෙවෙයි. ඒුණම් මරණයක් නැහැ. උපත්යමයි නැත්තම් ඔයත්තුට ඒ ඇත්තකින් ගන්න බෑ. උපදින්න කෙනෙක්ට යමක් හරි මොනවාරි දෙයක් තියෙනවා. ධාතු කෙරගෙන හත්යේ පුත්‍රෙක් නැමේ කියන වචන තියෙනවා. හත්යේ පුත්‍රෙක් ඒ වචන තියෙනවා හත්යේ පුත්‍රෙ නෙමෙයි කියන. ධාතු. ඒ සර්වකලා විග්‍රහ කරගන්න අපිට දැන් ප්‍රශ්නයක් එනවා. ඔය සිල් ධර්මයන් විදහාගෙන ඔතෙන්ට මේ ජීවිතේ වෙන්න පුළුවන්. හරිද? ඉතරේ මම මේ කතා කිව්වේ. ඉතින් ඒක තානා කරන්න නෑ ඒක. දැන් ඒ ඔතෙන් දැක්ක කුච්චර බුදු දැක්ක මේ උපමාකෝ මේ කයිකෝ මන්නේ මොකද කොහොමයි කියන්නේ බුදු. හරි. ඒ ප්‍රඥා හැමදේම තමයි. ගෞරව බුදුන්ගේ කාරේ ගන්නවා බුදුරණ තමයි බුදු. අවදාන බුදුහාමරේ යන්තරවා බුදුහාමර කවුරුන් බුදු කොරණාම් බුදු කාශ්‍යප බුදු එහෙම තමයි ඉන්නේ. ඒ මේ සාධනෙත් ඒ වගේම සාර ප්‍රමාණයක් බුදුන් දකිනවා මේ ඇකේ ඉතනකොට. ඒතර මම හරි දන්නු දන්නේ නැහැ කියලා බුදුන් දෙනා කරත් දැන් මම මේ වාක් කරු කර කියන්නේ මම හරි කියන්නේ නැහැ. ඒකෙම යාල කාලේ මහව දැන් මම මුතුකල වෙන්නවා ඉතරම මම මුතුකල වෙන්නවා කාලේ මහව මට මුතුකල වෙන්නත් බුදු ඒ බුද්ධියට හොඳයි. දැන් මෙතෙක් වෙලා උතුම් ධර්ම දේශනා කරලා දැන් මට මෙච්චර දෙන්න. උතුම් ධර්ම දේශනා කරලා දැන් කර්මයේ මේ සූත්‍ර දේශනා කරලා දැන් දැනවත් කරනවා. හවතකට කෙනෙක් කියනවා නම් ඉන්නේ අර අපේ සිද්ධාර්ථ කරේ පැත්තට දාගෙන මෙන්න මොන කවද ඉන්නට ඉන්නවා නම් තරේ මෙන්න නේද. සිද්ධාර්ථ කරේ. කැමති කෙනා වල ආහාර අරගෙන හවතේ ඉන්නවා නම් පැත්තට දාලා වෙනවා ඒ උත්තරම දේ. දැන් දෙලක් පාම් වෙනවා ඒක කොහොමයි ඒවා වඩේ මාදේක එවම් හරි වඩකමක් වෙනවා කැමති කෙනෙකුට ඉන්න පුළුවන් හවස ආරගෙන දෙකේ ඉඳලා තුන අතර වෙයි කලින් ඇතර වෙන යන මොනවා නැන්නේ මුලන්තයි දැන් කටි විශ්වදිර කරනවා හවස නමෝ තස්ස Thank you.
Yeah.